Right. I want to like holding. Holding in our sir, that come. Holding in the other day, I was holding the. I was something in the other. Holding. Oh, sir. Yeah, what should they are doing? Eating, eating me. Lamai. Tapi pada me mulai indahlah illa tiga awasan itu villa tiga. Mata hiting itu nak mama hita gini indah, nanti awali villa indah, mata titi kerja gini indah ni. Eja seni dalam halat tiga orang ala alian tu lamai tu alian tu mai hita gila. Mata tiga alian tu mata mai hita. Gila ni. Saya benar saya nak kerja gila. Nah, emang kita ni mata mai tanah bodoh bodoh beras sila. Eh, mari. Ada, sehari tinggi dia bagi mata mai buta. Okay, right. Mereka mereka kian tu dienda. Ada mama tika Venus video dia agen katakan nama. Orang mama muda ni hello tu kian. Oh, sir. Saya bodoh. Jadi hello, sir. Yes, hello, sir. Muda ramai hello, ada muda ramai hello. Muda ramai hello. Hello. Hi, muda ramai hello. Muda itu teh. Eh, bagaimana tu mai? Mang kira nanti mau hantar pena ni tu? Oh. Hai. Hantar pena, mau hantar apa? Dah mana mereka yang karena? Hantar tu. Mee muka dah muda, mereka video tu dekat dekat lagi kan? Eh, pahaya no lagi, no, aku ini asli dia tu yang buat. Mee, ada mee mai, ada sir tu beda adu, hari tu. Adu orang tu beda beri. Kamak naya ni? Kau kamera on kerjaan matu ala pain ni naya, kau kamera off kerjaan mila mana? Ada sir tu beda adui, wala tu beda beri. Ayo, ibu rai ni? Wala tu mahino tu beda tu, meja asal. Mahino le? Nasi malam ni le. Mahino? Ikan mahino le. Makan lepas hari ya, ada mana ni? Oh, ini bahasa. Aran tak ketiye dah, vidulie tiye dah. Tiye dah. Putera kali ngah. Bahasa, hodak kan bahasa. Ko, itu bahasa bahasa yang terkenal ni. Ah, hari hari, noya kan, noya kan, noya kan. Madara tak kan? Bukan selain nipa, hari yang sadar. Eh, bute? Hodak kena. Hari. Tidak ada dia lah nipa. Apa? Ima saya tak aran tekan eh. Mona kerana tu peti orang tamai itu meja hidup itu, orang tu. Tengah istirahat, beri tu liat visan tu, tahu tu orang tu very very nak kira dia nama, meja tetek. Hari tu mona mona hari itu mehmai, mona deh guna. Tapi diri tapi doang tu meh meh nak kota. Mangwalah group pula dah lah tu meh. Apa record laba agan link ke gaya ni apa YouTube page ke link ke gaya ni tu doang tu record laba agan pulua. Makayarnu pada nayaat ada ni kerana pulua. Iting me, evi dia tu, variety kerana api uparima sahayoge dina, hari tu, isar duna lagi, idiri eta dina, mukade me dewa lapi hemi eta niaru baru, ikan agam, adisiak naya, eva game, amatara panti kipya kete evi, walar niaru agam bilo ni, raiya lakkal, oli oli bagi liya nani, iting ya lalat niaru lapi no kota, ikala sima evi di, walar podi variety kaktiye, hari tu, right. Enam ini poti ke gamu, api gesati kata agar awal syahka satuun ke Venuskam ya, harud. Venuskam kipya kata agar awal ini mulai satuun tu, asan cara negaraan pulua, kita nak kita lakukan kita nak kita evi dina pulua, abai syahka orang teh evi dina asan cara negaraan be, ini bagaimana tamai, satuun wardane evi negara, wardane villa villa, ikam matamu kadi muka deh evi ni dua ber, wardane ya, nawati nawati ni ada? Nawati no. Wardane nawati no. Eka hinda putih lehan, api muka tu kian me satu unge wardane simitai dah simitai. Simitai. Oh, boh mohonai satu unge wardane simitai. Hebat syak wardane wen gatna boga ala wardane. Eh, mana kian syak ala wardane simitai dah simitai. Jadi heboh mai kon kalau kian balan. Syak ala wardane. Simitai. Very good. Chaka wala vartane asee mitai. Eto or manta prashnya kahana wa harita pradakiyana varna kide tiyenne satunge da shaka wala. Shaka wala. Shaka wala. Mukha dhukte harita pradakiyana varna kide taranne.
හරිත අපිට වර්ණ කියන මොකද්ද කරන්නේ? එබියෝ? හරිත අපිට වර්ණ කියන මොන ක්‍රියාවලියටද ඕන වෙන්නේ? Translation. තමයි ඕන වෙන්නේ. ප්‍රභා සංස්ලේෂණය කියන ක්‍රියාවලියට හරි මයික් ඔෆ් කරගන්න බැලුවා කෝටි. අමෝ මයික් ඔෆ් කරගන්න. වෙරි ගුඩ්. ප්‍රභා සංස්ලේෂණය කියන ක්‍රියාවලියට තමයි මේ හරිත ප්‍රදෝණ වෙන්නේ. ඉතින් ඔය විදිහට ශාකවල සතුන්ගේ වෙනස්කම් අපි කතා කරා. ශාක ඇවිල්ලා තමන්ගේ ආහාර තමන් විසින් නිපදව ගන්නවා. තමන්ගේ ආහාර තමන් විසින් නිපදව ගන්න අය අපි කිව්වා ස්වයංපෝෂණ කියලා. හැබැයි සතුන්ට යාළගේ ආහාර යාළ විසින් නිපදව ගන්න බෑ. ඒ හින්දා අපි යාළට කියන කවුරු කියලාද? අපතේ වතුර වගේ ඇත්තටම අපි සරලව කිව්වොත් අර අපි කියන්නේ මොකද්ද ගිහානි ගේමක් නැහැ කියලා කියන්නේ අපි නේද ගිහානි දැන් ඕක නම් ගේමක් නැහැ ඊට පස්සේ හරි දැන් මේ අහන්න දැන් ඔන්න මම පොඩි යෝජනාවක් කරනවා දැන් මෙහෙම හිතන්නකෝ ඔයාලා අපි ඔක්කොම යනවා සතුවට හරිද ශානියමයිනේ ඔව් සතුවට කොහෙද තියෙන පැටියෝ දෙහිවල සර් දෙහිවල තා මොන හරි දෙයක් තියෙන මොනක් තියෙන දෙහිවල දෙහි ඇබුල් දෙහිවල ඇබුල්ද ඇබුල්නේ දෙහිවල තියෙන ඇබුල ඇබුල්නේ මම මේ කියන්නේ දෙහිවල කියන ප්‍රදේශයේ තියෙන සත්තුවත්තනේ හරි දැන් සත්තුවත්තට ගියාම පැටියෝ සත්තුවත්තේ ඔයාලා දැකලා ඇති හරිද සත්තුවත්තේ ඔයාලා දැකලා ඇති සතුන් වෙන් වෙන්ව කූඩුවල මත්සයින් එක පැත්තක ඊට පස්සේ අපි ගත්තම ඔය කොටි සිංහ ඔයගොල්ලෝ එක පැත්තක ඊට පස්සේ ඔය ජිරාෆ්ලා යාලා තව පැත්තක පක්ෂීන් තව පැත්තක ඒ විදිහට මෙයාලා එක එක පැති වලට වෙන් කරලා තියෙනවා ඔයාලා දැකලා තියෙද මට කියන්න ඔව් දැන් එයාලා ඒ විදිහට එයාලා ඒ විදිහට වෙන් කරලා තියෙනකොට ඔයාට එයාලව නිරීක්ෂණය කරන්න පහසුද අමාරුද අඳුර ගන්න පහසුයි ඔයාලා වෙන් වෙන ඔය පක්ෂීන් නඳුර ගන්න ඕන නම් පක්ෂීන් ඉන්න පැත්තට යනවා. ඔයාලා මත්සයින් නඳුර ගන්න ඕන නම් මින් මැදුර තියෙන පැත්තට යනවා. එතකොට ඔයාලට වෙන වෙන ශාක භක්ෂක සතුන් නඳුර ගන්න ඕන නම් අන්න ඒ පැත්තට යනවා. හරි ලේසි. ඉතින් අපිට පුළුවන් ඒ විදිහට සතුන් එකිනෙකා වෙන් වෙන අඳුර ගන්න බොහොම ලේසි. ඉතින් ඕකට ඔයාලා ඔබටිය කියන්න. මොනවද ලිව්වද? මුකුත් ලිව්වේ නෑ. කතාවක් තමයි දැන් යන්නේ. එතකොට පුතේ ඔය විදියට අපිට එයාලා වෙන් වෙන්ව අඳුර ගන්න පුළුවන් that's okay එතකොට ඔන්න රැකගන්නක මෙහෙම අපිට මේ සතුන් ගැන ඉගෙන ගනිද්දි පැටියෝ අනාගතේදී අපිට අවශ්‍ය වෙනවා මේ සතුන් වෙන් වෙන් වශයෙන් අඳුර ගන්න මයික් ඔන් කරලා තියෙන පැටියෝ ඔන් ඔෆ් කරන්න මයික් එක ඔන් කරලා තියෙන එකේ මයික් එක ඔෆ් කරන්න හරි very good හරිද එතකොට අපිට අවශ්‍ය වෙනවා සත්තු ගැන ඉගෙන ගන්න. මොකද අපි හැමදාම බල්ලෝඩිය පොල් ගන්න නැහැ කියලා කියනවා කෙනේද ලොකු පන්ති වලට යන්න ඕන. එහෙම යනකොට අපිට සිද්ධ වෙනවා ටිකක් බරසාර විදියට ඉගෙන ගන්න. හැබැයි ඉතින් ඔයාලට මම පොඩි දෙයක් කියනවා. ඔයාලා පහ වසරෙදිත් මේක ගැන ඉගෙන ගන්නවා. හයෙදිත් ඉගෙන ගන්නවා. හතේදිත් ඉගෙන ගන්නවා. දහය වසරෙදිත් ඉගෙන ගන්නවා. සාමාන්‍ය පෙළදිත් ඉගෙන ගන්නවා. උසස් පෙළදිත් ජීව විද්‍යාංශයෙන් හැදාරුවොත් ඉගෙන ගන්නවා. ඊට පස්සේ ජීව විද්‍යාංශයෙන් විශ්වවිද්‍යාලයට ගියා. විශ්වවිද්‍යාලෙදිත් ඔයාලා මම මේ අද උගන්නන දේ ගැන ඉගෙන ගන්නවා. මාරයිනි එහෙනම් ගොඩක් අමාරු දෙයක් වෙන්නේ නැති නේද පැටියෝ ප්‍රබෝධිනි එහෙනම් ගොඩක් අමාරු දෙයක් වෙන්නේ නැති නේද ඔයාලා මේව ගැන පහේදිත් ඉගෙනගෙන තියෙනවා මේකට කියන්නේ පුතේ දෙබෙදුම් සුචි සතුන් ගැන වෙන් වෙන්න අපිට අධ්‍යයනය කරන්න ඕන වුණාම අපි එයාලව වෙන් වෙන් කරලා දානවා කාණ්ඩවලට නෑ මට පේන්නේ නෑ හා පේන්නද මේ ඉන්නේ ඉන්න හරිද පේන තියෙන ඉතින්
ඔන්න ඔය කියන මේ දෙබෙදුම් සුචි ගැන තමයි අපි ඉගෙන ගන්න යන්නේ. එහෙනම් ලියාගන්න පැටියෝ මාතෘකාව දෙබෙදුම් සුචි. ගණපොත් ලියන මාතෘකාව දෙබෙදුම් සුචි. දෙබෙදුම් සුචි ලියාගන්න මාතෘකාව දෙබෙදුම් සුචි. දෙබෙදුම් සුචි. එහෙම තමයි ඉතින් ඔයා හොඟක් වෙනස් වෙලා. සර් හිටපු ගමන් එහෙම වෙනස් වෙනවා තමයි. කමක් නැහැ පොඩ්ඩක් වෙනස් වුණාට නේ. මාතෘකාව මොකද්ද? දෙබෙදුම් සුචි මල් යන බෝඩ් එක. මාතෘකාව තමයි පැටියෝ දෙබෙදුම් සුචි මම බෝඩ් එකේ ලියන්න. දෙබෙදුම් සුචි. අසන වචනයක් නේ පැටියෝ. අමාරුයි. ටිකක් අමුතුයිද? අමාරු. අමාරු වචනයක්ද? බලමු අපි අමාරුද කියලා. මෙන්න මාතෘකාව ලියා ගන්න පොඩක්. මාතෘකාව. ඔන්න බෝඩ් එකට. ආ. රයිට් වල පේනවනේ. ඕකේ. මාතෘකාව ලියා ගන්න. දෙබෙදුම් සුචි ඔබෙඩියෝ කියන්න හරි ලියා ගත්තනේ දෙවෙදුම් සුචි ලියාගෙන ඉවරයි සර් ගුඩ් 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 එකතු කරමු අපි දසක් තැබුලා දෙවෙදුම් සුචි ඔළුව තියන් බලන් ඉන්න හරි දැන් බලාගන්න ලියාගත්තනේ මාතෘකාව දෙබිදුම් සුචි ලියාගත්තනේ රයිට් දාගන්න තර ලකුණක් දාගන්න තර ලකුණක් ලියන්න මෙහෙම පැටියෝ ලියන්න හරි ලියන්න මෙහෙම ලියන්න ජීවීන් ජීවීන් පිළිබඳව ජීවීන් පිළිබඳව අධ්‍යයනය කිරීමේදී අධ්‍යයනය කිරීමේදී ජීවීන් පිළිබඳව අධ්‍යයනය කිරීමේදී ජීවීන් පිළිබඳව අධ්‍යයනය කිරීමේදී ජීවීන් පිළිබඳව අධ්‍යයනය කිරීමේදී ඔයාලා බෝඩ් එකේ පේනවද පැටිය ඔයාලට? පේනවා. පේනවා. පිළිබඳව අධ්‍යයනය කිරීමේදී ඔවුන් කාණ්ඩවලට වෙන් කර ගැනීමෙන් ඔවුන් කාණ්ඩවලට වෙන් කර ගැනීමෙන් වෙන් කර ගැනීමෙන් ඔවුන් කාණ්ඩවලට වෙන් කර ගැනීමෙන් ඔවුන් කාණ්ඩවලට වෙන් කර ගැනීමෙන් සර්බෝඩ් එක පැහැදිලි නෑ බෝඩ් එක පැහැදිලි නැද්ද වැටියෝ? හරි දැන් පැහැදිලි වේවි. දැන් හරි? අනේම අඩුපාඩු දැනුවත් කරන්න මට. දැන් හා ඔවුන් කාණ්ඩවලට වෙන් කර ගැනීමෙන් ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ.
ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. කාණ්ඩ වලට බෙදා ගත්තම් පැටියෝ මෙයාලව අධ්‍යයනය කරන්න වඩාත් පහසු වෙන ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. Right. ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. ලියාගෙන ඉවරද පැටියෝ? නෑ. හරි ජීවීන් දී ඔවුන් කාණ්ඩ වලට වෙන් කර ගැනීමෙන් ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. සමෙන් දෙබදුම් සුති කියන්නේ අලුත් මාතෘකාවක්ද? ඔව් පැටියෝ අදාහතා කරන්න ඒක. සර් දැන් පටන් ගත්තේ. අපි දැන් තමයි ලියන්න පටන් ගත්තේ පැටියෝ අපි පන්ති පටන් ගත්තේ 7ට. අපි දේවල් කතා කරලා විස්තර කතා කරලා මොනවද බෙදුම් සුචි කියන්නේ කතා කරලා අපි දැන් තමයි මේ කතා කරන්නේ මේක ලියන එක ගැන. හරිනේ? හා සර්. ජීවීන් පිළිබඳ අධ්‍යයනය කිරීමේදී ඔවුන් කාණ්ඩ වලට වෙන් කර ගැනීමෙන් ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. හරිද? ලියන්න මෙහෙම. ඊළඟ තරලකුණ දාලා ලියන්න. මෙලෙස ජීවීන් කාණ්ඩවලට වෙන් කිරීම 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 ජීවීන් වර්ගීකරණය කිරීම ලෙස හඳුන්වයි. ජීවීන් වර්ගීකරණය කිරීම ලෙස හඳුන්වයි. මෙන්න මේ විදිහට පැටියෝ ජීවීන් කාණ්ඩ වලට වෙන් කරන එකට අපි කියනවා මොකද්ද? ජීවීන් වර්ගීකරණය කිරීම කියලා. මේ විදිහට ජීවීන් කාණ්ඩ වලට වෙන් කිරීම අපි ජීවීන් වර්ගීකරණය කිරීම කියලා හඳුන්වනවා. හරි සර්. Right, okay. සර් උඩ ටික අයිදාන්නකෝ. ජීවීන් පිළිබඳව අධ්‍යයනය කිරීමේදී ඔවුන් කාණ්ඩ වලට වෙන් කර ගැනීම ජීවීන් පිළිබඳව අධ්‍යයනය කිරීමේදී ඔවුන් කාණ්ඩ වලට වෙන් කර ගැනීමෙන් ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. ජීවීන් අධ්‍යයනය කිරීම වඩාත් පහසු වේ. මෙලෙස ජීවීන් කාණ්ඩ වලට වෙන් කිරීම ජීවීන් වර්ගීකරණය ලෙස හඳුන්වයි. ඊළඟ තර ලකුණ අන්න පැටියෝ ලියා ගන්න. ඔව් පැටියෝ කියන්න. බෝඩ් එකේ දාලා තියෙන එක තමයි පැටි. ඔයාලා ටිකක් වේ ස්පීඩ් ලියන්න පුරුදු වෙන්න ඕන දැන්. හය වසරට ඇවිල්ලා දැන් ගොඩක් කල් වෙනවා. කොහොමයි ලිව්වේ? ඕ වෙරි ගුඩ්. නැද්ද සෝසා? ඔ බිනුරි කියන්න. රයිට්. අනිත් අය මයික් මේ ප්‍රශ්න අහනකොට විතරයි මයික් ඔන් කරන්න. අනිත් වෙලාවට මයික් ඔෆ් කරලා තියන්න ඕන. ඕකේ. නැත්නම් අපේ යාළුවන්ට කරදරයි. ඔව් පුතේ. ඒක
පාඩ පෑන කිල්ලේ නැද්ද හයිලයිට් කරලා ගමන් නැද්ද ආ කිසි ගැටලුවක් නැහැ කිසි ගැටලුවක් නැහැ ජීවීන් වර්ගීකරණය කිරීමේ විවිධ ක්‍රමවේද පවතී. ජීවීන් වර්ගීකරණය කිරීමේ විවිධ ක්‍රමවේද පවතී. Right. දෙබෙදුම් සූචි ක්‍රමය. ඉන් ප්‍රධාන වේ ලියා ගන්න Finish writing, sir. Yeah, sir. Finish, sir. හරිද වැඩේ ලියාගත්තනේ එහෙනම් මොකද්ද සුචි කියලා කියන්නේ? ඔව් සර්. සුචි කියන්නේ මොකද්ද එහෙනම්? ඕන්න මං හිර වෙලාද? නැහැ මම හොඳට පේනවානේ. හොඳට පේනවා සර්. Yes sir. පේනවා සර්. එහෙනම් මොකද්ද මේ දෙබිදුම් සුචි කියන්නේ? ආන්න දෙබිදුම් සුචි කියන්නේ ජීවීන් බෙදා ගන්න ක්‍රමයක්. බෙදන ක්‍රමයක්. අපි එහෙනම් දෙබිදුම් සුචි වල ඩෙෆිනිෂන් එක එහෙම නැත්නම් අපි කියමු අර්ථ දැක්වීම ලියාගමු. අපි දෙබිදුම් සුචි වල පැටියෝ අර්ථ දැක්වීම ලියාගමු මෙහෙම. ලියාගන්න. සර් වෙන පෑන්. ඒ පුතේ.
Sir, when a part of panic in the Liane? Yes. Liana Tarlaguna Dalmema. Debedum suci yanu. Debedum suci. Yanu. Ada pala ini dot tag. Yam lakshanaya padanam karagen. Karma vidhiyata daliyanne sir. Apute. Karma vidhiyata daliyanne. Cheda vidhiyata liyanne. Etoda apita padan karaganna bae ne. Yam lakshanaya padanam karagen. Lakshanaya lakshanaya padanam karagen. Yam lakshanaya padanam karagen. Ema lakshanaya pavatima ho no pavatima mata. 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 Ilanga dot ekak. Sir, debedum suchi walata ingreesiyen kiyanne dichotomous keys kiyala. Oh, dichotomous keys. Dichotomous keys. Ema lakshanaya pavatima ho no pavatima mata. Jeevin. Khand walata wen kirimai. Nathan jeevin varga kirimai. Jeevin varga kirimai. Mokada debedum suchiyak kiyanne? Yam lakshanayak padanam karagena. Ema lakshanaya pavatima ho no pavatima mata. Jeevin varga kiri. Edawata oka tamai debedum suchi kiyanne harima lesi. Yam lakshanayak padanam karagena. Ema lakshanaya pavatima ho no pavatima anuwa netha no pavatima mata jeevin varga kirima tamai puthe api debedum suchi kiyala kiyan debedum suchi kiyala kiyan okay mokak debedum suchi kiyanne yam lakshanayak padanam karagena ema lakshanaya pavatima ho no pavatima mata jeevin varga kirima right nesandu teunaka yaluwanta tahena kiyana debedum suchi kiyanne mokakda kiyala mic ekak on karala mic on කරන්න බැටි. යම් ලක්ෂණයක් පදනම් කරගෙන යම් ලක්ෂණයක් පදනම් කරගෙන එම ලක්ෂණයේ පවතීම හෝ නොපවතීම සීමාව කට්ටනවනේ යම් සිග්නල් මරිලා. ඔන්න mic on කරගෙන කෑ ගන්න ඔක්කොම ටිකේපා. මොකද මේ? මම කියන්න. මම එක්කෙනෙක්ට කිව්වේ දැන් වෙන එක්කෙනෙක් කිව්ව මොකද්ද වුණා පොඩ්ඩයි පොඩ්ඩයි. හා දැන් හරි. දැන් කියන්න නිසඳු. පොඩ්ඩයි නිසඳු. දැන් කිය. Nesandu, nesandu atur dahang hari baga. An nesandu kian deh, ya lontar hein. Yam lakshanaya padanam karagena ema lakshanaya pavatima ho no pavatima mata jeevin varga kirimai. Jeevin varga kirimai. Taruli kian. Yam lakshanaya padanam karagena ema lakshanaya pavatima ho no pavatima mata jeevin varga kirimai. Right. Danidu kian balan, danidu. Nitumya kiyana nitumya mic on kala kiyana devidum suchi kiyanne mokakda kiyala nitumya yam lakshanaya padanam karagena ema lakshanaya pavatima ho napavatima mata jeevin varga kirima jeevin varga kirima bohoma hondai right yam lakshanaya padanam karagena ema lakshanaya pavatima ho napavatima mata jeevin varga kirima tamai api devidum suchi kiyala right. Itu kan apa tuh?
right yam lakshana padanam karagena ema lakshane pavathimo no pavathim mata jeevin warga kirima debidum suchi hari liyagana tarlagunath dala ilagata menne meka godak wedagath wenawa mokadda me sir kiyanne balanna liyaganna mehidi kapi penena mehidi kapi penena kama pahasuen nirikshanaya kala haki nirikshanaya kala haki mehidi kapi penena pahasuen nirikshanaya kala haki bahira lakshana Mehidi kapi penena pahasuwe nirikshanaya kala haki bahira lakshana yoda ganeemen yune yoda ganeema liyana yoda ganeema mehidi kapi penena ehema naththam pahasuwe nirikshanaya kala haki bahira lakshana yoda ganeema wadath yogya ve ekena mehemai puthe harida Mekedi oyala godakma dan jeeviyek gattot e jeeviyage kapi penena baahira lakshanayak thamai baavitha karanna ona. Hitannako mehema aliya gatta kiyanna. Aliyai ballai innawa. Mokada aliyage tiyena kapi penena baahira lakshana? Vishala khan tiyenawa. Ehema naththam honda welak tiyenawa. Ballata honda welak naha ne? Adehara? Hari. Eka hinda wena wenata ba. Harida? ඒ වගේ විශේෂ ලක්ෂණ බලන්න ඕන දැන් අපි ගත්තොත් වවුලට පියාපත් තියෙනවා හ්ම් එතකොට කපුටට හොටක් තියෙනවා කපුටට මයිනට වගේ අයට හොටවල් තියෙනවා ආ එතකොට පිහාටු තියෙනවා ඒ වගේ ලක්ෂණ ගන්න පුළුවන් මාළුවට කොරපොත්තු තියෙනවා ආ නයාට කොරපොත්තු තියෙනවා නයාට පෙනයක් තියෙනවා ආ නයාට පෙනයක් තියෙනවා මේදී කැපී පෙනෙන පහසුවේ නිරීක්ෂණය කළ හැකි බාහිර ලක්ෂණ යොදා ගැනීම වඩාත් යෝග්‍යයි හරිනේ කැපී පෙනෙන බාහිර ලක්ෂණ නයාට පේනේ ඉබ්බට කටුව එතකොට තල් මහට හැම තියෙන්නේ වරල්ද පොඩ ඉන කටවල් ටික මං හරි තල් මහට හැම තියෙන්නේ වරල්ද අවල් පාත් තල් මහට හැම තියෙන්නේ අවල් පාත් ඒව ගැන සැලකිලිමත් වෙන්න ඕන ඔයාලා හරිද අවල් පත් තල් මහට වගේ තියෙන්නේ අවල් පත් ඒව ගැන සැලකිලිමත් වෙන්න මොකද මේවා අනිවාර්යයෙන්ම පහසුවෙන් නිරීක්ෂණය කරන්න පුළුවන් බාහිර ලක්ෂණ වෙන්න ඕන ලියාගෙන ඉවරයිනේ ඔව් සර් නැසී ඩොල්ෆින්ට තියෙන්නේ අවල් පත්ද කාටද ඩොල්ෆින්ටත් අවල් පත් එයාලා මත්සයින් නෙවෙයිනේ පුතේ එයාලා ශීරපායි කිරිබි වැඩෙන අය සර් ඕ පෙන්ගුයින්ට තියෙන්නේ අවල්පත්ද පෙන්ගුයින්ට තියෙන්නේ පුතේ පියාපත් තමයි මේ අවල්පත් විදිහට විකරණය වෙලා තියෙන වෙනස් වෙලා තියෙන එයාගේ පියාපත්ල තියෙන පෙන්ගුයින් කියන පියාඹන්න බැරි අයනේ එයාලගේ පියාපත් ඇත්තටම කිව්වොත් පියාටු නෑ මේ පියාපත්වල පියාපත් අවල්පත් වගේ ඇදලා තියෙන අවල්පත් මොන වගේද කාටද අවල්පත් මොන වගේද අවල්පත් කියන්නේ නිකන් අර අපි කියන හබල වගේ දැන් එයාලගේ වරල වගේ ඊට වැඩි එක මේ පේශිමය මේ මාංශමය යටකටු ඇවිල්ලා තියෙනවා අවල්පත් පෙන්නන්න හරිද සර් ඊළඟ ඔව් කියන්න පුතේ වඩාත් යෝග්‍ය වෙන්නේ සත යෝග්‍ය වේ යෝග්‍ය වේ හරිනේ රයිට් ඊළඟට තල්ලකුණ දාලා ලියන්න සර් ඔව් මමාරෙ දෙබ දෙබයුම් සුචි සුචියනු කියන එකේ ඉඳලා ලියුවෙත් එක විතරයි කට්ටුනස ආනේ ඔයා රෙකෝඩින් එකෙන් බලන්න පැටිය හොඳයි ආසේ ඔව් මේකත් බලාගන්නේ මෙතනට මේ නෙමේ චුට්ටට ඉඩ තියන්න දෙබෙදුම් සුචික මේ රෙකෝඩ් එකනොත් බලාගන්න හොඳයි කට්ටෙච්ච ළමයි මෙහෙමයි දැන් ඔයාලා කට්ටුනොත් මොනම හරි වෙලාවක කට්ටුත් ඒ පොඩි වෙලාවට කට්ටෙච්ච පොඩි වෙලාවට ඉඳ තියන අපි ඔයාලා රෙකෝඩ් එක ලබා දෙනවන්නේ පැටියෝ ඒකෙන් බලලා මේ කොටස ලියා ගන්න ඕන හොඳේ හරි රයිට් දාන මෙහෙම ඊළඟ තරලකුණ ලියන්න අපේ
මෙහිදී යොදා ගන්නා ලක්ෂණය ලියාගන්න ඊළඟට තර ලකුණ මෙහිදී යොදා ගන්නා ලක්ෂණය මෙහිදී යොදා ගන්නා ලක්ෂණය මෙහිදී යොදා ගන්නා ලක්ෂණය ඇති සහ නැති වශයෙන් ජීවීන් වර්ග කිරීම සිදුවන අතර වර්ග කිරීම සිදුවේ ඊළඟට අවසානක ලියා ගන්න මෙලෙස අවසාන ජීවියා දක්වා වෙන්වන තුරු අවසාන ජීවියා දක්වා වෙන්වන තුරු වර්ග කිරීම සිදු කළ යුතුයි වර්ග කිරීම සිදු කළ යුතුයි මේ ලෙස අවසාන ජීවියා දක්වා වෙන්වන තුරු වර්ග කිරීම සිදු කළ යුතුයි මේ විදිහට පුතේ අවසාන ජීවියා දක්වාම වෙන්වන තුරු වර්ග කිරීම සිද්ධ කරන්න ඕන ඔයා ඕකේ සර් ඔව් කියන්න පුතේ දක්වා වෙත් නේද වෙන්වන තුරු දක්වා වෙන්වන තුරු මගේ මුතු කැට වගේ අකුරුනේ තියෙන්නේ ඉතින් පොඩක් කොහොම තමයි ඩාගෙන අඩුගෙන නේ වෙන් වෙන තුරු දැන් හරිද හරි සර් රයිට් මේකයි මං හැමිට ලියනකොට අකුරු ලස්සනයි ගොඩක් එලා යනවා වේගෙන් ලියනකොට හොමයි මට මට හකුරු අකුරු හකුරු වෙනවද ඩාන් ගැදි ඩාගේ ඩාන් වෙනවා ඩූන් වෙනවා නැත්ත හා හරි දැන් ඉතින් ඔය කතා කරා හොඳටම ඇති. නේද පුතේ? වැඩට බහිමු. වැඩට බහිමු. දැන් මේක ලියන්න. ඔව්. මේක ලියාගෙන ඉවරද? සාම ලියන ඉන්නවද? ලියාගෙන ඉවරයි සර්. ඔව් සර්. ඉවරයි. හරි. ඉවර නෑ සර්. ඉවරයි සර්. හරි. සර් සර් ගම කොහෙද? මගේ ගමද? මගේ ගම ඇවිල්ලා වලස්මුල්ල. සුන්දර ගම. ඉස්සර සුන්දර ඇති සර් දැන් නම් සුන්දර නැහැ. ඇයි දැන් සුන්දර නැත්තේ? මෙන් දෙවියන් ජගොයද සුන්දර? ඈ ඉමේන්ටි ගොඩ වහනේ තියෙන්නේ කොහෙද සුන්දර වෙන්නේ ඕ ඉතින් දැන් එහෙම තමයි නාගරීකරණය වෙනකොට සුන්දරත්වය පොඩ්ඩක් නැති වෙලා යනවා හරි ලියාගෙන ඉවරයිනේ හරි අනේන් සර් පොඩ්ඩක් කියන්නකෝ අන්තිම වාක්‍යය අන්තිම වාක්‍යය ලියාගන්න බැරි වුණාද අයියෝ ලොකු ප්‍රශ්නයක් ඒක නම් ඉක්මනට ලියාගන්න ඔය ලියන අතරේ අහගන්න මෙන්න මේක ඔයාලගෙන් වෙන්න බෑ මේ දෙබිදුම් සුචි කරද්දී දැන් තාම මෙතන ඉන්න 90ක් දෙනා දන්නේ දෙබිදුම් සුචියක් කරන්නේ කොහොමද කියලා ඒක හරි ඉට්ස් ඕකේ ගැටලුවක් නෑ හරිද මම තාම එකක් අර ලිව්වේ නෑනේ දෙබිදුම් සුචිය තාම මේ නිකන් මේ නීතිමාලාවනේ මම මේ කියන්නේ මම මේ නීතිමාලාව කියන්නේ මේ කොච්චර හරිද මම කොච්චර මේ නීති ටික දැම්මා හරිද ඔයාලා හොඳට කල්පනා කරලා හරිද ඔයාලා හොඳට නියමෙටම කල්පනා කරලා ගොන් වැඩ කරනවා සත්ත හොඳටම කල්පනා කරලා අර අපි එහෙමනේ නැද්ද සදාතා අපතේ දිනිත්ම හොඳටම කල්පනා කරලා මොකක් හරි ගොන් වැඩක් කරනවා හරියටම හරි වුණ බලන්න හරිද
mama mulin dano niti tika. Hari, miahan aku. Mama dano niti tika. Dan liya ke niwara ini hakan. Palemi ni niti tamai. Bahir lakshana. Sate ko, shakya ko. Dekkama. Bahir lakshana vitarai oya balanna ona. Hari tu. Ea yane na teng api liya na wadah ne. Ewa, ea sata ke lakshana yak ne wei. Ea yane na teng liya ne ne. Mukada api, tukut api debidung suci quality ke neti ya no. Hari tu. Yane na teng eki ane. Jale inna wa goda bimye inna wa eva liya ne ane ne. Hari, mantra haga. Ida passe. Ea sancharane karana vidi. Pihinana evidina pena pena yana piyambana eva liya ne ne. Ayo, ya Allah sancar nekan netriyan. Karena bono dewal liyan net ne. Karena bono dewal kian. Cak bakse ke man, cak bakse ke palat turukana mas karena dewal liyan ne. Ada. Ahi nai. Karena bono dewal liyan ne. Evidine kian netri liyan ne. Sancar nekan netri liyan ne. Wasastana liyan dewal liyan ne. Kata kola patai, ratu patai, patai. Dewal liyan net ne. Dan api mehmi temu, api itu meh hari itu, anik karena apa mai, hari itu, kerana mana dia netiuno erin, hari, pada sanksi aja nalian ne, pada deka, keti pada puna, keti pada rahasia, keti oh oh malian ne, anit ne, itu orang api debedung suci quality aja netiuno, quality aja kerana kan mana, orang kau tu meh mai kekon denuan sat sar mai kau kerana. Tama-tama ke mic off kiri, tama-tama satu waktu mak oke. Mak kaget mic block kalau naya, apa lama yang hantar mic on kerja na. Hari disiplinnya tu ini, macam mana mana. Hari tu, deng itu kotak putih, oyala hari tu hantar haga na, hantar haga na, oyala debidum suci kerat di, jiwa ke bahir lakshan hitan na ona. Api muli eka kerala balam, mama jiwin denne kwenker na. Mulin dengan agam patangga, pun cerita sama hamba dengan patangga. Nada, pun cerita patangga ni hamba dewa, right? Number one, udaharana angka ek. Mama weng kerana wa jiwin dengan ek, mana mama weng kerana kau de. Mama weng kerana liagan doan ada. Oh, alat liagan non istilah balaga nuli. Liagan bukan balaga. Number one, ek, ek mama make wengkan nama kau dah, no ada. Ali ay, anita kenapa mai gawaya? Dem matame jiwin dehna, tapi dum sujegi wengkan agan no ada. Mam uling dah na, Ali ay ke lakshana kian na balan bahir lakshana. Vishalatte, mana? Vishalatte kian na, kalatte kian na. Kan dekat dia. Mana dah yang gawai agi lakshan kini anda balan? Gawai agi lakshan. An dekat dia. An dekat dia. An dekat dia no. Tahu muka tu. Apa kerana be? An dia no. An dia no. Walikya dia. An dia no. An dia no. Walikya dia no. Tahu muka dia ni. Tahu ya lah. Tahu dia kamera. Moli. Masih. Pada bela kurati ya na. Ah, pada bela kurati ya na. Oh, hari kata gawai ata, nanti gawai ata kurat iya nama, ali ata kuran eh. Hari tu, gawai ata andekat iya nama, ali ata andekat ne. Ali ata honda velak iya nama, gawai ata honda velak ne. Ani teva he, eden nagi samana. Ani te deval eden nagi samanai. Iting anu mang, oeng ikalakshane, aragin me debidum suciyekan. Muka tu honda lakshane, ande kurad. Honda velad, velak yang mana lakshan? Honda velad. Honda velad. Honda velad. Ha. Honda velad. Oh, neka ganne pulu aku dekik kerlu agne. Mam balan mam beden hati mehala. Honda velak, eti. Honda velak, eti. Honda velak,
ඇති අනිත් එක තමයි හොඳ වැලක් නැති හොඳ වැලක් සෑ ඔහොම එකක් මේ පහවසරෙදිත් කරා ඔයාලට පහවසරෙදි මේ කියලා දීලා තියෙන පුතේ හොඳ වැලක් නැති බලන්න මං ඇති කියන එක තමයි කලින් ලිව්වේ පේනවනේ මේ ඇති කියන එක තමයි මං කලින් ලියලා තියෙන්නේ හරිද නැති කියන එක ඊට පස්සේ ලිව්වේ දැන් හොඳ වැලක් තියෙන කෙනා කවුද අලියා අලියා මෙතන ලියනවා අලියා හොඳ වැලක් නැති කෙනා කවුද ගාවයා දෙවිදුම් සුචි අමාරුද නෑ බලන්න මේසියෙම අපි දෙවිදුම් සුචි කරන්නේ මේ උදාහරණ ලියා ගන්නකො මේ උදාහරණ ලියා ගන්නකොට ළමයි වගේ අනවශ්‍ය වරදි මයික් ඔන් කරලා තියාගන්න එපා උනම මයික් බ්ලොක් කරලාම තියන ඒ වගේම තමයි ඔයාලා මේ ඔයාලගේ ඔයාලගේ පන්ති කෝඩ් එක ඇතුළත් කරලා තියන්න මම පන්ති අවසානයේදී කෝඩ් එක ගන්න විදිහ ඒ දේවල් ගැන දැනුවත් කරන්න මේක ලියාගන්න හොඳ වෙලක් ඇති හොඳ වෙලක් නැති දෙබිදුන් සුචි ඔතනින් ඉවරයිනේ මේක ඉවරයි මොකද මේකේ තවත් ජීවීන් බෙදාවෙන් කරන්න දෙයක් නැහැනේ පැටියෝ බෙදලා ඉවරයි මෙයාලා හැමෝම තනි වෙලානේ තියෙන්නේ දැන් තනි වෙනකම්ම බෙදන්න ඕන දැන් අලියා ගවයා තනි වෙලා තියෙන්නේ මෙයාලා ආයෙත් තව බෙදන්න දෙයක් අපිට ඉතුරු වෙලා නැහැ ඒ කියන්නේ මෙතනින් මේක ඉවරයි අපි ඊළඟ දෙවෙනි උදාහරණයට යමු මේක ලියාගෙන ඉවරද තාම ලියනයි ඉන්නවද පැටියෝ උදාහරණ දෙක බලන්න උදාහරණ අංක දෙක මම ගන්නවා තුන් දෙනේ මම ගන්නවා තුන් දෙනේ බලන්න ටිකක් උදාහරණ එක දාන්නකෝ ඉක්මනට ලියා ගන්න පැටියෝ රයිට් බලා ගන්න ඊළඟ එක උදාහරණ දෙක මම මේකෙදි වෙන් කරන්න ගන්න මෙන්න මේ ගොල්ලොම හොඳට බලන්න කපුටා මේ දවසල ප්‍රසිද්ධ චරිතය කපුට ඊළඟට මම ගන්නවා වවුල තව එක්කෙනෙක්ව ගන්නවා මම කපුටා වවුලා අනිත් එක්කෙනා තමයි පියමන එක්කෙනෙක්ම ගමු මැස්සා කපුටා වවුලා මැස්සා දැන් ඔයාලා තනිව කල්පනා කරන්න කපුටගේ ලක්ෂණ මොනවද වවුලගේ ලක්ෂණ මොනවද මැස්සාගේ ලක්ෂණ මොනවද කියලා මං අහඹු ලෙස තෝරාගත්ත තුන් දෙනෙක්ගෙන් අහනවා. ඕකේ? අහඹු ලෙස තෝරාගත්ත තුන් දෙනෙක්ගෙන් මං අහනවා මේ ලක්ෂණ ගැන. මම මුලින්ම අහන්නම් අපේ පබසර කෝ පබසර. හරි. පබසර කියන කපුටගේ ලක්ෂණ මොනවාද? බාහිර ලක්ෂණ. හොටක් තියෙනවා. ඔව් හොටක් තියෙනවා. තව? පියාපත් තියෙනවා පියාබන්න තව මොනවද පියාපත් තියෙනවා තව ඒ පියාපත් වල මොනවද තියෙන්නේ පියාපත් වල මොනවද තියෙන්නේ යාළු උදව් කරන්න ලොම් පියාටු තියෙනවා බොහොම හොඳයි පියාපත් වල පියාටු තියෙනවා ඊළඟට තව දෙයක් තියෙනවා
Kakul dekai? Kakul dia kakul dekai. Kakul dekai tiennu piyapat tiennu hari hotak tiennu bohomo hotak. Kapur dekai dia tiennu ada. Pendayak tiennu, vaksin ke pendayak tiennu, right? Ilang itu mama alagan nama, ilang ke wedet. Visi, visi matagiya na wow lagi tiennu lakshan. Kiri bi wedena. Deng itu kota kiri bi wedena kiyana eka baahira lakshanayak nevene patiyo. Kiri bi wedena sattu tamai shirapai kenek kiya. Namuth api kaya khana bona vidiya liyenawada? Ne. Oven lakshanayak kiyana mata thawa? Thawa tiyena. Ne. El athuwala ellila innamage vasasthana liyanne ne. Vasasthanayage lakshana baahira lakshanayak neme. Athage peena lakshanayak. Pada tiye, ekat ganna puluwa. Ewa kema tamai wau lage vishesha lakshanayak tiyena mokadda? Wau lage kan dekak tiyena. Ano kan dekak tiyena wau lata? Neda hamya. Kan dekak tiyena vitarak nevey. Wau la mage daruwek kiyuwa vishay kiyuwa kiribi wedena satek. Oh kiribi wedena satek tamai. Ehenam menna meka mataka tiyagena kiribi wedena kathawa nevey. Kiri bi wedena satunta lom tiyenawa wata matak athi man kiyuwa eka dawasa. Kiri bi wedena satunta lom tiyenawa ehenam wawulata loma atha loma loma naththam roma roma atha. Pahedili? Wawulata roma tiyenawa. Dan wawula katha kara wawula gana katha kara kapura gana katha kara. Ilagata mata kiyanna dehara message lakshana monada? Piyapa Piyapat tiyenawa. Tawa? Pada. Pada tiyenawa. Piyapat tiyenawa pada tiyenawa. Oya thamai message lakshana. Right. Oya lakshana yodagena api me debedum suchiya karana vidiya me lamai hondata bala ganna. Aya hondatama bala ganna. Sitatama bala ganna. Meken hondata allaganna wedi. Dan me thun denek innokota kohomada api debedum suchiya karanne. Apita puluwan kapi pelana baahira lakshanayak yodaganna kemathi ekak mama yodagannawa man kaputage lakshanayak yodaganna kemathi lakshanayak yodaganna puluwan ona ekak mama yodaganna lakshanaya menna meka balaganna mama yodaganna lakshanaya dan man me thun dena wen karana hinda tamai me uda ira gahuwe harida eyala wen karana pati deka tamai me ithala deken man penna ana dakkani ewara tamai mewa da ඊළඟට පුතේ මම යොදා ගන්න ලක්ෂණය තමයි පැටියෝ මොකද්ද හොට කියන ලක්ෂණය එහෙනම් හොටක් ඇත අනිත් එක හොටක් නැත හොටක් ඇත අනිත් එක පුතේ හොටක් නැත right හොට තියෙන අය කවුද මං ඔයාලට කටවල්ටි කාරින් ඉන්නා ඕකේ මට කියන්න පැටියෝ හොට තියෙන එකෙක් කිනා කවුද? කපුටා. කපුටා. මැස්සා. වවුලා. කවුද පුතේ හොට නැති අය? වවුලා. වවුලා මැස්සා. වවුලා අනිත් එක්කෙනා මැස්සා. ඔබට ලැබෙන ඊළඟ ප්‍රශ්නය. දෙබෙදුම් සුචිය ඉවරයිද? Then kaputa api metana wen karala tiyenne kaputa aayi anith wen karana dewal walata gawa ganni ne
කිසියම් ජීවියෙක් වෙන් කරලා තනි කරොත් ඊළඟ පියවරවල් වලට එයා යොදා ගන්නෙ නෑම තමයි. දැන් කපුට අපිට ඕනම නෑ. කපුට ඕනම නෑ. පැහැදිලිනේ? කපුටාස් ඕනම නැත. හරිනේ? හරිනේ? Right. මේක අපි බෙදමු එහෙනම් මෙහෙම. ලෝම ඇති ලෝම නැති. ආ අපිට බෙදන්න පුළුවන් ක්‍රම තියෙන බොහොම හොඳයි. මොකද්ද? ලෝම කතන්දරේ. ලෝම ඇති ලෝම නැති. එහෙම බෙදමු අපි එහෙනම්. දැන් බලන්න මම මේ ඊළඟට ගහන ඉර මේ වවුලගේ මැස්සගේ මැදින් තමයි මේ කෙලින් ඉර ගහන්නේ. ඇයි? මම ඒකෙන් පෙන්නන්නේ මම මේ දෙන්න තමයි දැන් බෙදන්නේ කියලා. දැක්කනේ? හොඳට බලා ගන්න මේ සර් මෙච්චර මේ දශමයට කියලා දෙන්නේ ඔයාලා මේ වැඩේ අනා ගන්න හින්දා බව දන්න හින්දා. ඔව්. හරිද? ඒක හින්දා තමයි මෙච්චර මේ කියලා දෙන්නේ. අන්න බලන්න පුතේ අපි මේ විදියට වෙන් කරන්න හේතුව දැන් මම මේ පෙන්නලා තියෙන්නේ වවුලයි මැස්සයි තමයි මම වෙන් කරන්න කියලා. මම මේකට ගන්නවා ලක්ෂණය රෝම. මොකක්ද ලක්ෂණය රෝම ඇත? නැත්තම් කන් දෙකක් ඇත කිව්වත් හරි කම්පෙති ඇත කිව්වත් හරි කම්පෙති පුළුවන්. කම්පෙති තියෙනවා ශීරපායි අයට කම්පෙති. අනිත් අයට නෑ කිරිබී වැඩ නැගේ ලක්ෂණ කම්පෙති රෝම. අනිත් එක මොකද්ද මේක රෝම ඇත නම් අනිත් එක මොකද්ද පැටියෝ? රෝම නැත. රෝම නැත. රෝම නැත. බොහොම හොඳයි. රෝම තියෙන්නේ කාටද? වවුලට. වවුලා. වවුලා. රෝම නැත් කාටද? මැස්සා. රෝම නැති. මැස්සා. ඔන්න දැන් දෙබිදුම් වවුලට. ඔව් සර්. ඉවරයි. Very good. ඔව් දැන් දෙබිදුම් ඉවරයි. හරියටම හරි. ඔය තියෙන්නේ දැන් මම ඔයාලට දෙනවා කිහිපයක් කරන්න කරමුද? හා සර්. හරි ඕක ලියාගන්න ඔතම කලින් ඕක ලියාගන්නකෝ. සියලු ඉවරයි සර්. මුලින්ම සර් එකක් දෙන්න. ඔව් දැන් මම දෙනවා ඔයාලට දෙබිදුම් සුචි තුනක්. ඔයාලා කරන්න ඕන. ඔව්. මැස්සට රෝම තියනවානේ. මැස්සට රෝම නෑ පුතේ කෙඳි වගේ තිබුණට ඒව රෝම නෙවෙයි. සර් අපි ඔක ලියා ගන්නද? ඔව් ලියා ගන්න. මේක ලියා ගන්න ඕන අනිවාර්යෙන්. මේ උදාහරණ. එකයි දෙකයි දුන්නා. ඕනම කන් තියනවද? කාටද? ශීරපායි ඕනම කෙනෙක්ට කන් තියේද? ශීරපායින්ගේ ලක්ෂණය තමයි පුතේ කන් සහ රෝම ඒ දෙකම. කම්පෙති කම්පෙති. කන් තියෙනව අනිත් අයට කම් පෙති තියෙනවා ශීරපයිට මේ කම් පෙති. හරිද පුතේ? Right. Thank you sir. Okay. දැන් අපි 1 2 ලිව්වා 3 4 5 මම ඔයාලට දෙනවා ඔයාලා ඕන කරන්න. තුන්වෙනි එක. මේක ලිව්වේ නෑ. හරි පොඩ්ඩක් මේක දැන් ඒක කරපුවයි මේක ලියාගන්න මම ඒක නැවත බෝඩ් එකේ දානවා මේ ටික ලියාගන්න මෙන්න මේ දෙබිදුම් සුචිය ලියාගන්න හරිද සිංහයා සිංහයා කම ගිරවා සිංහයා ගිරවා ගවයා ඔය තුන් දෙනා වෙන් කරන්න ඕන හතරවෙනි එක ඕක කළා හතරවෙනි එක කරා හරිද හතරවෙනි එක ලියා ගන්න අලියා සර් දැන් වීඩියෝස් පෙන්වන්න වවුලා අද දෙබිදුම් සුචි මේක ලොකු ඇක්ටිවිටි එකක් අයියෝ වීඩියෝස් ඉස්සෙල්ලා අලියා වවුලා තුන හතර පහ තල්මහා ඊළඟට බලයා බලයා දන්නුනේ බලයා බලය කියන්නේ මත්සෙක් ඊළඟට
කැස් බෑවා. කැස් බෑවා. පාද තියෙන පාද ඇති පාද නැති කියලා වෙන් කරන්න පුළුවන් පාද මහා බලලා කැස් බෑ හරි ඔය තුන කරන්න දැන් එකකට විනාඩි තුන ගන්න විනාඩි 10ක් ලැබෙන වැඩිපුර විනාඩියකුත් එක්ක හොඳයි තුනට සෑ ඔව් කලින් එක දැන් දාන්න නැද්ද දැන් කලින් එක දානවා පළවෙනි එක ලියාගෙන කරන්න ඔයාලා ලියාගෙන පරිචයට කලින් එක දානවා මම දැන් පළවෙනි එක කරන්න දැන් ඔයාලා මොකද්ද මේ තුන්වෙනි එක ගිරවා ගවයා සිංහයා ගිරවා ගවයා එක කරන්න අංක දෙක උදාහරණේ ලියාගෙන ඉවරයි ලියන ඉන්නවා තාම ගමරයට ෆයිල් තියෙනවා අනේ සර් ආරවෙ ඒක ලියලා ඉවරයි අර හතුල පෙන්වන්නකො සර් ඔව් වලිග ඇති වලිග නැති ගන්න පුළුවන්ද වලිග ඇති වලිග නැති ගන්න පුළුවන් වලිග නැති කවුරු හරි ඉන්න ඕනේ මේක කරගන්න වලිග නැති කවුරු හරි ඉන්න ආ ඉන්නව නම් ගැටලුවක් සර් තුන්වෙනි එක දා මේ දෙවෙනි එක දාන්නකෝ පියාපත් ඇත්ත පියාපත් නැත පුළුවන් පුළුවන් ගැටලුවක් නැහැ පැටියෝ ලස්සනට නීට් එකට කරන්න ඕන ලස්සන අකුරු තියෙන්න ඕන කැත අකුරු බෑ හොඳද මේක ලියාගෙන ඉවරයිනේ දැන් මම අනිත් එකට මාරු වෙනවා පළවෙනි එක සිංහයා ගිරවා ගවයා කියන්නකෝ සර් අන්තිම එක. ඒක අන්තිම එකද? හරි. කෑ හතරවෙනි එක දාන්නකෝ. හරි සර්. රයි. ඕක කරන්න. අද සර්ට වැඩ අඩුයි. ඔයාලට තමයි වැඩ වැඩි. තුන්වෙනි එක ඉවරද? නෑ සර්. හරි. තුන්වෙනි එක ඉවරයි. හතරවෙනි එකට යන්න. තුන්වෙනි එක ඉවරයි. හතරවෙනි එකට යන්න. ඔව් පැටියෝ බෙදන අවස්ථාවලදී සතාගේ නම ලියන්න ඕනේ නැත්නම් කවුද දැම්මේ කියලා දන්නේ නැහැනේ අපි. සර් සිංහයාට කුර නැහනේ. සිංහයාට කුර නැහැ පැටියෝ. ගවයාට තියෙන්නේ. අර හරකා කියන එක නිකන් කැතයි වගේ නේ කියන ද ගවයා කියලා කියමු අපි. ලස්සනයි නේද? ගෞරවාන්විත පොඩි වැඩක් මේක නිකන් දාම්මදින වගේ තමයි සංදීපා ලියලා ඉවරයිද පැටියෝ තුනම ඉවරයි වෙරි ගුඩ්
Sandeepa, oya mata kiyanna oya thunweni eka karapu hati. Podai inna Sandeepa mic ekak on karanna. Hari Sandeepa kiyanna. Thunweni eka oya podai inna podai inna pota. Sandeepa, oya den kiyanna mata karapu hati kohomada singha girawa gavaya beduwe sa hotak eti hotak nathi kila hota eti pattata girawa dala hota nathi pattata gavaya singha ay dama hotak eti hotak nathi kila aragena hota eti pattata aa ඊළඟට ගවයයි සිංහයයි ඔයා වෙන් කරේ කොහමද? කුර නැති කියලා. කුර නැති කියලා ඔයා එක වෙන් කරා. බොහොම හොඳයි දුව. බොහොම හොඳයි. Very good, very good, very good. මම තව යාළුවෙකින් අහන්න. තුමල්ජා. තුමල්ජා කියනවා ආවෙන් කරපු හැටි තුමල්ජා. හොටක් නැනේ කන් ඇති කන් නැති කියලා. ඔව් කන් තියෙන්නේ කාටද පැටියෝ? කම් පෙති හොඳද? කම් පෙති කියලා එක හදාගන්න. කම් පෙති. තුන් දෙනාටම කන් තියෙනවා. කම් පෙති කියන එක හරි. කම් පෙති තියෙන්නේ කාටද තුමල්ජා? සිංහයා ගවයා. ඔව් සිංහයා ගවයා. ඊට පස්සේ සිංහයායි ගවයායි වෙන් කරේ කොහොමද? කුර ඇති කුර නැති. Very good. කුර ඇති කුර නැති බලන්න එක එක ක්‍රමවේද තියෙනවා. අපි තව එක්කෙනෙක්ගෙන් අහමු. පබසර පුතේ කියන්න කොහොමද ඔයා වෙන් කරේ කියලා පළවෙනි මේ සිංහ ගවයේ ගිරවා? කේසර ඇති කේසර නැති. කේසර කේසර ඔ දිග රෝමනේ කේසර සි ගවයට නැහනේ ඔ කේසර ඇති කේසර නැති එකක් පුළුවන්. ඊට පස්සේ ගිරවයි ගවයා වෙන් කරේ කොහොමද? ගිරවයි ගවයා වෙන් කරේ. කුර ඇති කුර නැති. Right, කුර ඇති කුර නැති කියලා වෙන් කරා. ඕන්න මමත් වෙන් කරනවා මෙහෙම මම කුර ගන්නවා. කුර ඇති sorry කුර ඇති අනිත් එක කුර නැති. Right. ඔයාලා කැමති එකක් ගන්න පුළුවන්. කුර තියෙන්නේ කාටද? ගවයට. කුර නැත්තේ ගිරවටයි සිංහයටයි. සිංහයා අනිත් එක නා පුතේ ගිරව. ඊළඟට අපිට මේ දෙන්න වෙන් කරන්න පුළුවන් මෙහෙම සිංහයයි ගිරවයි වෙන් කරනවා මම හොටෙන්. ඔයාලට ඕන ක්‍රමයක් ගන්න පුළුවන්. දැන් මේ පුතාලා මට දැන් කියපු ළමයි කරපු ක්‍රමවේදත් හරියටම හරි. ක්‍රමේ අවුලක් නැහැ අපිට හරියට වැඩේ වෙනවා නම් ක්‍රමේ මොකක් වුණත් එකයි. පැහැදිලි? යොදා ගන්න ලක්ෂණ මොනවා වුණත් එකයි. ඒවා නිවැරදි ලක්ෂණ නම් වැඩේ නිවැරදිව වෙනවා නම් මම මෙතන ගන්නවා හොටක් ඇති හොටක් නැති කියලා. ඔය හොට ලියද්දි හරියට ලියන්න නැත්නම් හෙටක් නැති වෙන්නේ හොඳද? හෙටක් ඇති හෙටක් නැති කියලා තමයි වෙන්නේ. Right. හොටක් ඇති හොටක් නැති. බලන්න කොච්චර ලේසිද කියලා. කොච්චර ලේසිද බලන්න. හොටක් නැති. කොටක් තියෙන්නේ කාටද? ගිරවා. කොටක් නැත්තේ සිංහයා. මං තව එක ළමයකින් අහනු දිනිත්ම ඔයා කරපු හැටි කියන්න බලන්න. පියාපත් නැත්ත සිංහයා පියාපත් ඇත ගිරවා. නෑ නෑ මුලින් ඉඳලා කියන්න මුලින් ඉඳලා. සිංහයා ගිරව ගවයා තුන් දෙනා වෙන් කරපු හැටි. පියාපත් ඇත පියාපත් නැත. ඔව්. ඇත පියාපත් නැත. ඔව්. ඒ මෙහෙම. එතකොට පැටියෝ දැන් ඔයා මුලින් ලියලා තියෙන පියාපත් නැති කියලානේ නේද? පියාපත් නැති. ඔව්. සාමාන්‍යයෙන් ලියද්දී ඇති කියන දේ තමයි මුලින් ලියන්නේ ඇති එක.
නැති එක දෙවෙනියට ලියන්නේ ඕකේ එතකොට ඔයාලට ලියන්න පුළුවන් මේකම පියාපත් ඇති පියාපත් නැති කියලා එතකොට ගිරවා එක පැත්තකට එනවා ආගේ හරි මයික් ඔන් වෙලා තියෙනවා ගිරවා එක පැත්තකට එනවා සිංහයයි ගවයයි අනිත් පැත්තට යනවා දිනිත්ම හරිද දැන් සිංහයයි ගවයයි අපිට නැවත වෙන් කරන්න ඕන දිනිත්ම ඔයා සිංහයයි ගවයයි නැවත වෙන් කරාද කියන දුව දුව දැන් ඔයා කරපු විදිය හොඳයි සිංහයයි ගවයයි ඔයා නැවත වෙන් කරන්න ඕනේ එතකොට හොඳ මේ මොකද්ද කුර ඇත කුර නැත එහෙම ලියන්න පුළුවන් තව දෙයක් තමයි සිංහයට තියෙනවා ගල් ගිහානි උල් දත් සිංහයට තියෙනවා උල් දත් ගල් අල්ලගෙන කන් උල් දත් ඇති උල් දත් නැති ලියන්න පුළුවන් ඕකේ උල් දත් ඇති උල් දත් නැති කියන්න පුළුවන් right ඊළඟට අපි යමු හතරවෙනි එකට හතරවෙනි එක දැන් තුන්වෙනි එකේ ලියාගත්තේ නැති අය ලියාගන්න මේ තියෙන බෝඩ් එකේ තුන්වෙනි එක ඕකේ හතරවෙනි එකේ ඔයාලගෙන් අහලා තියෙන්නේ මෙන්න මේගොල්ලෝ ගැන කවුද මේ අලියා වවුල නරියා තමයි වෙන් කරන්න තියෙන පැටියෝ ඔයාලට අලියා වවුල නරියා තමයි වෙන් කරන්න තියෙන්නේ අලියායි වවුලයි නරියායි පස්වෙනි එකේ තියෙන මගේ ළමයෙක් අහලා තිබුණා සර් පස්වෙනි එකේ මොකද්ද තියෙන්නේ කියලා තල්මහ බලය කැස් බෑවා පස්වෙනි එකේ තියෙන තල්මහ බලය කැස් බෑවා ඕකේ මේ මොකද අලියා වවුල නරියා දෙපාරක් ඇවිල්ලා හරි මට කියන්න අපි තවලා මේ කල්ලගව මේ වැඩේට කැමරෝ ඔෆ් කරන් ඉන්නේ නැහැ කැමරෝන් කරගන්න මදාරා මදාරා කරාද හතරවෙනි එක අලියා වවුල නරිය කරාද මදාරා මයික් ඔන් කරා කියන දුව ඔව් සර් හරි ඔයා අලියා වවුල නරිය වෙන් කරේ කොහොමද පැටියෝ කොහොමද වෙන් කරේ වැටියෝ පියාපත් නැති පියාපත් ඇති පියාපත් නැති කියලා හා පියාපත් තියෙන කාටද වැටියෝ වවුලට නැත්තේ නරියටයි අලියට ඒ දෙන වෙන් කරේ කොහොමද ඊට පස්සේ හොඬ වලක් ඇති හොඬ වලක් නැති ආ ලේසි නේද බබාලා රයිට් මම තව එකෙනෙක් ගහන්න දැහැමියා කොහමද අලියායි වවුලයි නරියයි වෙන් කරේ මයික් එක ඔන් කරන්න දුව මයික් එක ඔන් කරන්න දැහැමියා මයික් එක ඔන් කරන්න දැහැමියා දැහැමියා මයික් එක ඔන් කළා නෑ පැටියෝ ඔයා මයික් එක ඔන් කළා නෑ දැහැමියා මම මයික් එක ගැටලුවා කරේ දූ කියන එක ඇහෙන්නේ නෑ පැටියෝ මයික් එක ඔන් මයික් එක ගැටලුවා මම තව බබෙක් බලන්නම් කවිෂා කවිෂා ඔයා කියන්න මේ අලියා වවුල නරිය කොහොමද වෙන් කරේ ඔයා පාද හතරක් ඇති පාද හතරක් නැති පාද හතරක් ඇති පාද හතරක් නැති මං කිව්වේ පාද සංඛ්‍යා ලියද්දි පොඩ්ඩක් ගැටලු සහගතයි කියලා පාද සංඛ්‍යා නැතුව ඒක මං කිව්ව බැරිම වුණොත් තෝරගන්න කියලා දුව හරිද වෙන ලක්ෂණ තියෙනවා තව අපි යාළුවෙක්ගෙන් අහමු තව අපි තරුලි කියන්න බලන්න හොඬ වැලක් ඇති හොඬ වැලක් නැති කියලා වෙන් කරා ඊට පස්සේ වවුලයි හොඬ වැල තියෙන පැත්තට වවුල් අලිය දැම්මා වවුලයි නරියයි හොඬ වැල නැති පැත්තට දැම්මා ඊට පස්සේ
ඊට පස්සේ ස වවුලා ඉන්න පැත්තට දැම්ම පියාපත් ඇති කියලා. නැරිය ඉන්න පැත්තට දැම්ම පියාපත් නැති. පියාපත් ඇති පියාපත් නැති කියලා වවුලායි නරියයි වෙන් කරා. කවිෂා සරයි දාන්න පුළුවන් වලිගයක් ඇති වලිගයක් නැති කියලා. වලිගයක් ඇති වලිගයක් නැති කියලා වවුලට වලිගයක් නැති හින්දා. ඔව්. රයිට්. කවිෂා දැන් තේරෙනවද වැඩේ කතන්දරේ පුදුව? අපිට දැන් අපි අර ඔව් අපිට ඒ කියන්නේ ඔප්ෂන් එකක් නැති වුණොත් තමයි අපි පාද ඒ කියන්නේ පාද සංඛ්‍යාවට යන්නේ. එහෙම නැත්නම් ඕන තරම් ලක්ෂණ තියෙනවා. ඔකේ? ඒකෙන් මම හැම වෙලාවෙම ඔයාලට යෝජනා කරනවා. හරිද බබාලා? ඔයාලට හැම වෙලාවෙම මම යෝජනා කරනවා තෝරගන්න පුළුවන් ලේසිම ලක්ෂණේ තෝරගන්න. හරිද? එතකොට තමයි ගොඩ යන්නේ. හරිනේ? එහෙනම් මේක කරමු. මම මේකට උදව්වට ගන්නවා යාළුවෙක් අපි අල්ලගමු උදව්වට අපූර්වාමට උදව් කරන්න මේකට හොඳද ඔන්න අපූර්වා කියන විදිහට තමයි මම මේක දෙබිදුම් සිසිය කරන්නේ හා කියන්නේ අපූර්වා ඉස්සලාම වලිගයක් ඇති වලිගයක් නැති කියලා වෙන් කරමු හරි ඔයා කියනවනම් මම වෙන් කරනවා වලිගයක් ඇති වලිගයක් නැති වලිගයක් ඇති වලිගයක් නැති වලිගයක් තියෙන කාටද අලියා නරියා අලියා නරියා නරියා වලිගය නැත්තේ කාටද පැටියෝ වලිගය නැත්තේ කාටද වවුලා වවුලා දැන් ඊට පස්සේ වවුලා අපි දේවල් වලට යොදා ගන්නවා දෙබිදුම් සිසි වලට මිස නෑ ඊළඟට අලියෙන් අරියයි බෙදන්න ඕන අලියෙන් අරියයි බෙදන්නේ කොහමද ශාල කම්පෙති ඇති විශාල කම්පෙති නැති ඊට වැඩිය ලේසි ලක්ෂණ තව තියෙනවා හොඬ වෙලක් ඇති හොඬ වෙලක් නැති ආ හොඬ වෙල ගන්නත් පුළුවන් හොඬ වෙලක් ඇති හොඬ වෙලක් නැති කියලා හොඬ වෙල ගන්නත් පුළුවන් කම්පෙති එකත් හරි ඊට වැඩිය ලේසි ලක්ෂණයක් මම මේකදී යොදා ගන්නවා හොඳද විශාල කන්පෙති ඇති නැති කිව්වත් හරි නමුත් ඊට වැඩිය ලේසි අපිට හොඬ වැලක් හොඬ වැලක් කවුද පිටසක්වල ජීවීන් වගේ ඇහෙනවා හරි හොඬ වැලක් නැති හොඬ වැලක් නැති හොඬ වැලක් ඇති හොඬ වැලක් නැති හොඬ වැලක් තියෙන්නේ අලියට හොඬ වැලක් නැත්තේ නරියට හොඬ වැලක් නැත්තේ නරියට ඔන්න අපි දැන් හතරවෙනි එකත් අවසන් කරා අපිට දැන් පස්වෙනි එකට යන්නයි තියෙන්නේ පස්වෙනි එකට මම යෝජනා කරනවා පස්වෙනි එක මට කියන්න පස්වෙනි එකට යමු පඩයිනවා පස්වෙනි එක හොයාගන්නකම් කොහ මේ පස්වෙනි එක මම ඒකට අපි හංසි වල්ල ගමු වැඩේට අපිට උදව්වට හංසි වල්ල ගමු කොහ මේ හංසි ඉන්නවනේ හරි පඩයින සර් මේක අරගෙන යනකම් තල්මහ බලය කැස් දැව. හරි හංසි කොහොමයි හංසි? අමේ හංසි මට කියන්න හංසි කොහොමද මේ තල්මහ බලය කැස් දැව අපි වෙන් කරන්න කියලා? කටුවක් ඇති කටුවක් නැති. තල්මහ බලය කැස් දැව. හරි. කොහොමද වෙන් කරන්නේ? හංසි කියන්නේ යාළුවන්ට කැස් කටුවක් ඇති කටුවක් නැති තල්මහ බලය. තල්මහ බලය ඊට පස්සේ තල්මහයි බලයයි වෙන් කරන්නේ අවල්පත් ඇති අවල්පත් නැති අවල්පත් තල්මහ අවල්පත් නැති බලය ඕ තව ක්‍රමයක් තියෙනවා මොකද්ද
අපිට පුළුවන් අපිට තව ක්‍රමයක් තියෙනවා පැටියෝ ඒක තමයි අපිට පුළුවන් මෙහෙම කරන්න මොකද්ද බලයට තියෙනවා වරල් හැබැයි තල් මහට නෑ වරල් බලයට තියෙනවා කොරපොතු තල් මහට තියෙද කොරපොතු නෑනේ හරිද බලන්න මට කියන්න මේ ලිතුමි ලිතුමි කොහොමද වෙන් කරේ මේවා ලිතුමි කියන ලිතුමි මයිකෝ කොහොමද කරේ ලිතුමි tell me ඔයා කොහොමද දෙවිඳුන් සුචිය කරේ කියලා මට කියන්න පැටියෝ මයික් එක ඔෆ් වුණානේ හරි මයික් ඔන් කරලා ගියා ලිතුමි කවිෂා කිව්වනේ අපේ ඉමාෂා කියන බලන්න ඉමාෂා කිව්වේ නෑනේ හරි කවිෂාටත් දෙන්නම් චාන්ස් එක ඉමාෂා කියන්න ඉමාෂා ඉමාෂා හිර වෙලා හරි එතකන් කවිෂා කියන්න තල් මහයි බලයෙන් මේ මේ ගැස් බලයෙන් කරන්නේ කටුවක් ඇති කටුවක් නැති කටුවක් ඇති කැස් බෑව කටුවක් නැති තල් මහ බලයා කොරල්පත් ඇති කොරල්පත් නැති කොරල්පත් ඇති කියන එකට බලය කොරල්පත් අවල්පත් අයන්නේ ආ අවල්පත් ඇති තල් මහ අවල්පත් නැති බලයා අවල්පත් නැති බලයා දෙහාරා දෙව්මිනි කොහොමද වෙන් කරේ තල් මහ බලයක් ඇස් බාව අවල්පත් ඇති අවල්පත් නැති අවල්පත් ඇති තල් මහ කැස් බාව අවල්පත් නැති බලයා ඔව් ඊට පස්සේ තල් මහයි කැස් බාවයි බෙදුව කටුවක් ඇති කටුවක් නැති කටුවක් ඇති කැස් බාව කටුවක් නැති තල් මහ very good බොහොම හොඳයි අපේ ළමයි දැන් හොඳයිනේ දක්ෂයිනේ ඔන්න රිසිතයි මමයි තමයි රිසිතයි මමයි තමයි දැන් මේක ලියන්නේ ඕකේ රිසිත හරිනේ මයික් ඔන් කරගන්න හා රිසිත කියනවා මම ලියනවා හා රිසිත කියන්නේ උදාහරණ කීයදද කොහොමද අපි මේක වෙන් කරන්නේ අවල්පත් ඇති අවල්පත් නැති හරි අවල්පත් ඇති අවල්පත් නැති කියලා ලියමු එහෙනම් ඕන ලක්ෂණයක් පුළුවන් දැක්කනේ අවල්පත් ඇති අවල්පත් නැති මට කියන අවල්පත් තියෙන කාටද තල් මහ කැස් බෑවා තල් මහ අනිත් එක නා කැස් බෑවා අවල්පත් නැත්තේ කාටද බලයා බලයා ඊළඟට අපිට මේ තල් මහයි කැස් බෑවයි වෙන් කරගන්න වෙනවා මොකද මේගොල්ලෝ ජෝඩුවක් දාලා මෙතන ඉන්නවනේ එහෙම ඉන්න බෑ තනි වෙන්න ඕන. ආ ඒ දෙන වෙන් කරගන්නේ කොහොමද පුතේ? යා දෙකට වෙන් කරනවා. ආ කොහොමද? කටුවක් ඇති කටුවක් නැති. කටුවක් ඇති කටුවක් නැති කියලා වෙන් කරන්න පුළුවන්. කටුවක් ඇති කටුවක් නැති. කටුවක් ඇති කටුවක් නැති කියලා වෙන් කරන්න පුළුවන් නැත්නම් කවචයක් ඇති කවචයක් නැති කියලා වෙන් කරන්නත් පුළුවන් අපි කටුවක් ඇති කටුවක් නැති කියලා ඒක කවුරු ගැටලුවක් නැහැ කටුවක් ඇති කටුවක් නැති කටක් කියලා ලියන්න එපා හොඳද කටක් කියලා ලියන්න එපා කටුවක් ඇති කටුවක් නැති කටුවක් තියෙන්නේ කාටද පුතේ කැස් බෑවට කැස් බෑවට කටුවක් තියෙනවා. කැස් බෑවා කටුවක් නැත්තේ? තල් මහ. තල් මහ. ඉවරද? ඔව්. ඔව්. දැන් ආයි තව බෙදන්න දෙයක් නැහැ. මෙයාලා ඔක්කොම බෙදලා ඉවරයි. ඔබ පුතේ කියන්න. තල් මහ ශීරපයි සතෙක්ද? ඔව් කිරිබි වැඩනේ ශීරපයි සතෙක්. කැස් බෑව ශීරපයි සතෙක්ද? නෑ කැස් බෑව උරගයි. උරගයේ එයා බිත්තර වලින් හැදෙන. Thank you sir. Right. කොහොමද වැඩේ?
අපේ අය පළවෙනි පාරේම වැඩේ අල්ලගෙන තියෙන්නේ. දැන් අපි යමු සතු හතර දෙනෙක් ඉන්නකොට කොහොමද වෙන් කරන්න කියලා. හතර දෙනෙක්. Four species. හොඳද? හතර දෙනෙක් ඉන්නකොට අපි වෙන් කරන්නේ කොහොමද? උදාහරණ දැන් 1 2 3 4 5 ලිව්වා. අන්තිමට පහනේ අපි 6 වෙනි එකට යමු. ඒක උදාහරණයක්. ඕකේ? ඒක සර් ලියන්න. Number 6. 6 වෙනි එක උදාහරණයක්. Right? අපි මේකට දාමු මේ වගේ අය බලන්න දියනය අහලා තියෙනවනේ දියනය දියබරියා කියලා කියන්නේ කකුල කාපි දියබරියා නේද ටිකිරි ටිකිරි ටිකිරිලියා ඒ දිකාව උඩට ගියා ආ එහෙම එකක් අහලා අපි මොකක්ද අහලා තියෙන්නේ මේ ටිකිරි ටිකිරි ටිකිරිලියා නේ කොහෙද කලෙත් තරන් ලිඳට ගියාද ලිඳත් තරන් ආ නෑ කලෙත් තරන් ලිඳට ගියා ඊට පස්සේ ලිඳ වට කර කබර ගෝයා කබර ගෝයා ඒ කාලේ පුතේ රබර් වගේ ඇති මේ ලිඳ වටේටම ඉන්න කබර ගෝයෙක් කියන්නේ දිග කබර ගෝයෙක් වෙන්නේ නැතිනේ කකුල කාපි දිය බරියා හා දිය නය වතුරේ ඉන්න එක්කෙනෙක් ඊළඟට ඉබ්බා ඔයාලා දන්න කියන අය ඉබ්බා එයත් වතුරේ ඉන්නේ කැස් බෑවා දැන් පොඩකට කලින් ලිව්වා යාගෙන කැස් බෑවා තව කෙනෙක් ඉන්නවා මෝරා මෝරා දියනය ඉබ්බා කැස් බෑවා මෝරා ඔය දෙබෙදුම් සුචිය කරමු අපි දැන් ඔන්න මට ඔයාලගේ උදව් ඕන සර් දැන් මෙලෝඩියක් දන්නේ නැහැ හරිද I don't know මෙලෝඩියක් සිංහලෙන් නම් ඕන දෙයක්ද හා කමන්නේ right ඔන්න සර් කට්ටක් ඇති කට්ට මයික් ඔෆ් හරි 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 උදව් කරන්න උදව් කරන්න අපිට මේ දෙබිදුම් සුචිය කරන්න උදව් කරන්න කටුවක් ඇති කටුවක් නැති ඔන්න මම වෙන් කරා ඔයාලා කියන සැනින් මම වෙන් කරනවා අලගන් මයික් ඔෆ් කරගන්න උත්තර දුන්න මයික් එක ඔෆ් කරා ඕකේ සැලකිලිමත් වෙන්න තමන්ගේ මයික් එක ගැන එක තව කෙනෙක්ට කරදරයක් වෙන්න පුළුවන් ඒක ඕකේ ඕකේ කටුවක් ඇති කටුවක් නැති සංචරණය කරල හැටි ගන්න බෑ. කොරපොතු කොරපොතු නැති. ඔව් කටුවක් තියෙන්නේ කාටද? කටුවක් තියෙන්නේ. ඉබ්බා කැස් බෑවට. ඉබ්බා කැස් බෑවා. දියනය මෝරා. right දැන් මාර වැඩක් වෙලා තියෙන. පේනවද ඔයාලට? can you see? හරි අපූර්ව වැඩක් වෙලා තියෙනවා. මොකද්ද? දෙපැත්තෙම දෙන්න දෙන්න ඉන්නවා. දෙපැත්තෙම දෙන්න දෙන්න ඉන්නවා. දෙපැත්තෙම දෙන්න දෙන්න ඉන්නවා. දැන් මේගොල්ලෝ මෙහෙම ඉන්නකොට අපිට සිද්ධ වෙනවා පැටියෝ වෙන වෙනම වෙන් කරන්න. දැන් ඉබ්බයි කැස් බෑවයි මේ පැත්තෙන් වෙන් කරගෙන යනවා. දියනයයි මෝරයි අර පැත්තෙන් වෙන් කරගෙන යනවා. එච්චරයි මහා ලොකු දෙයක් නෑ. දැන් බලන්න දැන් අහයා පැත්තේ දිය නෑ මෝරටයි එහෙම පොඩ්ඩක් ඉන්න කියලා අපි යනවා ඉබ්බයි කැස් බෑවයි ගාව දැන් මට මේ දෙන්නව වෙන් කරන්න ඕන රයිට් ඕන්න මම දැන් මේ දෙන්න වෙන් කරන්න බලන්න මේ ඊතල සර් ගහන විදිය රයිට් ඊට පස්සේ හරි සර් මේ ඊතල ගහන විදිය බලන්න සැලකිලිමත් වෙන්න මට දැන් උදව් ඕන මම ගන්නවා බිනුරිගෙන් පොඩි උදව්වක් බිනුරි බිනුරි මට කියන්න ඉබ්බයි කැස් බෑවයි වෙන් කරන්නේ කොහොමද ලක්ෂණයක් කියන්න ඔයා
Binuri mic on karala kiyanna. Binuri pratichara yana Hirusha mic on karala kiyanna Hirusha satsara. Hirusha ibbai kas bawa wen karanne kohomada Hirusha? කොහමද කොහමද ඉබ්බයි කැස් බෑවයි වෙන් කරන්නේ තව එක්කෙනෙක් අහමු සසන් කොහමද ඉබ්බයි කැස් බෑවයි වෙන් කරන්නේ මිරිදිය බෑ මිරිදිය කරදිය බෑ මං කියන වාසස්ථාන නැතුව තව තියෙන ලක්ෂණ Nesandu? Paada athi paada nathi? Paada athi paada nathi puluwan ibbata paada thiyena kasbawata paada naha. Dinuga thaw ekak kiyanna. Ekada tiya hitan hiti. Dinuga thaw ekak kiyanna patiyo. Deumi pahasaran. Thaw lakshanayak thiyena kiyanna mata eka. මෙයාගේ තව ලක්ෂණයක් තියෙනවා. මෙයාගේ තව ලක්ෂණයක් තියෙන මේ ඉබ්බයි කැස් බෑවයි වෙන් කරන්න පුළුවන් ලක්ෂණයක් තියෙනවා කියන්නේ. මොකද්ද? ඉබ්බයි කැස් බෑවයි වෙන් කරන ලක්ෂණයක් තියෙනවා. ප්‍රබෝධිනි කියන්නේ යාළුවන්ට මොකද්ද ලක්ෂණය? ඇහෙන්නේ නැහැ පැටිය මොකද්ද? Very good. අවල්පත් ඇති අවල්පත් නැති. ඔය මොන්? ඔව් කියන්න පුතේ. Kakul, peti, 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 Ibba, pada nanti kas bawa. Demagi lama ikhwan ama, sir, eh apa itu ini dia naya tai mora tai pada nani? Eh dina tapi te meko de lian puluan dek iyalah. He tu lian bae, ay beri, eh ala ini kepetek, eh ala me petek tapi te gain kisi me hakia waknya mukda pi egol mulim me eh apa itu te wengkal lagi berai. එහා පැත්තට වෙන් කරපු කෙනෙක් නැවත මේ පැත්තට අපි ගේන්නේ නැහැ. අන්න දැන් අපි බෙදන්න යනවා. ඉබ්බයි කැස්ස බෑවයි බෙදුවා. දැන් අපිට බෙදන්න ඕන දියණයයි මෝරයි. මෝරා සහ දියණය අපිට බෙදන්න අවශ්‍ය වෙනවා. හරි බෙදමු. දියණය සහ මෝරා බෙදන්න ඕන. මම මේකට විදේශ ආධාර මට ගන්න වෙනවා. කවුද මට මේකට උදව් කරන්නේ අත උස්සන බලන්න දියණයයි මෝරයි වෙන් කරගන්න ඔයාලා ඔයාලගේ කැමරා ඔන් කරගන්න ඕන හරිද ඉතමත් බැරෑරුම්ව මං කියනවා කැමරා ඔන් කරගන්න ඕන කැමරා ඔෆ් කරගෙන පන්තියට සහභාගී වෙන්න වල කියන කැමරා ඔන් කරගන්න කරුණාකරලා මොන මොන විකාර මේ ළමයි කරනවද කියලා මට පේන්නේ නැහැ මම වෙනම මේ තිර යොදලා මේ හැමදේම යොදාගෙන ඉන්නේ මට හැම ළමයෝ පේන්න ඕන පන්තියේ. එහෙනම් තමන් තමන්ගේ කැමරා ඔන් කරන්න ඕන. සහන් මදුබාෂ මට කියන දියණයයි මෝරයි සහන් අපි කොහොමද වෙන් කරගන්නේ මේ දියණයයි මෝරයි. ඔන්න මයික් ඔන් කරා. දැටි කරවදු නැති. දෙන්නටම කරපොතු තියෙනවා. දියණයටත් කරපොතු තියෙනවා මෝරටත් කරපොතු තියෙනවා. කරපොතු බෑ. වෙන ලක්ෂණය. සචිනි ආදිත්‍ය කියන සචිනි කරදියේ වාසය කරන කරදියේ වාසය නොකරන මං කියවනේ වාසය කරන පරිසර බෑ කියලා ඇද්ද ඇද්ද කට්ටිය අමාරුයි දාලා තියන්නේ ආ සසන් කියන බලන්න සසන් සර් අවල්පත් ඇති අවල්පත් නැති දෙන්නටම අවල්පත් නැහැ පුතේ මෝරට වරල් තියෙන මෝර කිරිබි වැඩනෙක් කනේ නේ මෝරට වරල් තියෙන
එහෙනම් වරල් ඇති වරල් නැති. වරල් ඇති වරල් නැති පුළුවන්. හා තව ලක්ෂණ. වරල් ඇති වරල් නැති. ඒක හොඳ ලක්ෂණයක්. අපි ලියමු වරල් ඇති වරල් නැති. මගේ කටින් කියවුණානේ. හරි කමන්නේ. වරල් ඇති වරල් නැති. දැක්කනේ කරන විදිය. යනුල් ගීලක. යනුල් කාටද වරල් තියෙන්නේ? කියන්නේ යනුල් කාටද වරල් තියෙන්නේ? මෝරා. මෝරා වරල් නැති කාටද? ලියනායා. හරි. ලියා ගන්න හැමෝම මේක. මේක හැමෝම ලියා ගන්න මේ උදාහරණය. හැමෝම ලියා ගන්න මේ උදාහරණය. හැමෝම මේ උදාහරණ ලියා ගන්න පැටියෝ. රයිට් මන් දැන් දෙකක් දෙනවා ඔයාලට කරන්න. හරිද ළමයි? හරිද හරිද හරිද. ලියාගෙන ඉවරද පැටියෝ මේක? ඉවරයි සර්. රයිට්. එහෙනම් මෙන්න 7යි 8යි මේක ලියා ගන්න ඔයාලා කරන්න ඉක්මනට 7යි 8යි 7 වෙනි එක කරන්. 7 වෙනි එක මම දෙනවා. මෙන්න අංක 7. හරිද? අංක 7 ලියා ගන්න පැටියෝ. අංක 7 මයිනා. මේකට අනාකූල හැඩයක් ඇති අනාකූල හැඩයක් නැති ගන්න බැරිද? අනාකූල හැඩයක් ඇති අනාකූල හැඩයක් නැති කියන එකත් ගන්න පුළුවන්. නමුත් ඊට වැඩිය හොඳ ලක්ෂණ එකක් ගන්න. ඕ මම කට්ටුනා මෑම්. පාද ඇති පාද නැති ගන්න බෑනේ සර්. පුළුවන් පුළුවන්. පාද තියෙනව නම් ගන්න පුළුවන්. හරි හරි මේක මේ පොඩ්ඩයි ඉන්නවා මේක ළමයින්ට දෙනක මයිනා වවුලා මට දැන් මතක තියාගත්ත එක හරි කිඹුලා කුලා මයිනා වවුලා කිඹුලා ඊළඟට දැන් තව එක්කෙනෙක් දෙන්නම් නරියා හදන්නේ බල්ලා මයිනා වවුලා කිඹුලා බල්ලා ඔක් කරන් මේක කරන්න පුතේ ඉක්මනට කරන්න ඉක්මනට කරන්න දැන් දැස ඔව් දැන් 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 මේ දෙපිට සුචි කරන්න දැන් ඉක්මනට හරියක් සාරක දාන්නකෝ හරි මයිනා වවුලා කිඹුලා බල්ලා දෙපිටුම් සුචි කරන්න ඉක්මනට ඊට පස්සේ මම හෝම්වර්ක් දෙනවා පොඩ්ඩක් අනේ සහපව් දාන්න පුළුවන්ද මයිනා වවුලා කිඹුලා බල්ලා ඕනම ආයි දාන්න
බල්ලා මයින වවුලා කිඹුලා බල්ලා ඔය දෙවි තුන් සූචිය කරන්න ඉක්මනට හරියක් සතින් ඉවරයිද සර් හවෙනිය පොඩ්ඩක් දාන්නකෝ මයින වවුලා කිඹුලා බල්ලා ඉක්මනට කරන්න සර් හවෙනිය පොඩ්ඩක් දාන්නකෝ සර් මයින වවුලා කිඹුලා බල්ලා කියලා කට්ටිය පිළිවෙලට බෙදන්න ඕනේද ඔයාලට කැමති විදියක බෙදන්න පුළුවන් පැටියෝ කිසි අවුලක් නැහැ ඉතලම ඇත්ත කියලානේ දාන්න ඕනේ නේද ඔව් ඔව් පැටියෝ ඇත්ත එහෙම නීතියක් තියනවද නීතියක් නැහැ පැටියෝ එතකොට තමයි පිළිවෙලක් තියෙන්න ඕන කරන වැඩේ නැත්තම් පිළිවෙලක් නැති වුනම කැතයිනේ හරිද පිළිවෙලක් තියෙන්න ඕන සෑ එතකොට කිඹුලට පාද තිබ්බ කියලා එයා ඇවිදගෙන යනවා ඔයා පාද වලින්නේ බඩ ගාගෙන යන්නේ පුතේ සර් බල්ලට රෝම තියද බල්ල කිරිබී වැඩෙන සතෙක්නේ පැටියෝ කිරිබී වැඩෙන ඕනම සතෙක්ට රෝම තියෙනවා finish the yes sir ඊට පස්සේ මයිනයි වවුලයි කිඹුලයි බල්ලයි බෙදලා ඉවර වෙලා ඊට පස්සේ මා කුරුල්ල දෙන්නයි කිඹුලයි බල්ලයි නේද බෙදන්නේ ඔව් කැමති විදිහට ඔයා බෙදන විදි අනුව තමයි පැටියෝ හා සර් ඔයා යොදා ගන්න ක්‍රමය අනුව තමයි හොඳද ඔයා යොදා ගන්න ලක්ෂණ අනුව ඒව තීරණය වෙනවා පැටියෝ හා සර් ඉවරයි සර් නෝ සර් කොහොමද ඔයගත්තා ඔයාලා අනිවාර්යෙන් කැමරා ඔන් කරගෙන ඉන්න ඕන මොකද මම ප්‍රශ්න අහන්නේ කැමරා ඔන් කරන් ඉන්න ළමයින්ගෙන් විතරයි නැත්නම් ළමයි කැමරා ඔන් කරන්නේ නැහැ නේ ජීවිතේට මම ප්‍රශ්න අහන්නේ කැමරා ඔන් කරන් ඉන්න ළමයින්ගෙන් විතරයි ඔයාලා හැමෝම කැමරා ඔන් කරන් ඉන්න ඕන කැමරා ඔන් කරන්නේ නැති ළමයින්ගෙන් මම ප්‍රශ්න අහන්නේ නැත හරිද ඉවරයි කැමරා තියෙන්නේ ඔන් කරන්නේ එතකොට තමයි මට ඔයාලා පේන්නේ මට ඔයාලා පේනකොට තමයි ඔය කරන්න නේද නාඩගම් ඔක්කොම ටික පේන්නේ නැත්තම් මට පේන්නේ නැහැ නේ පැටියෝ ආ හැබැයි මේ කණ්ඩායම හොඳයි හොඳට වැඩ කරගෙන යනවා උනන්දුවෙන් ඒක ගොඩක් සතුටුයි මට මොකද කලින් වතාවල් වලට වැඩිය සමහර අය මේ මේ පුටුව උඩ වාඩි කරවන්නම අපිට ගොඩක් අවහන්සි වුණා ගිය අවුරුදු වල මෙහෙ දුවන මේ ළමයි එහෙම නැහැ හරි උනන්දුවෙන් වැඩ කරන බොහොම හොඳයි එහෙම තමයි ඉන්න ඕන සහන් ඉවරයිද ඉවරන මට ලයික් එකක් දෙන්න නෑ නෑ ඉරයි සර් සහන් මදුභාෂි ඉවර වෙලාද ඔය ඉන්නේ සර් කිඹුලාට කොරපොතු තියෙයිද කිඹුලාට කොරපොතු තියෙනවා කිඹුලා කියන්නේ උරගයෙක් ඕනම උරගයෙක්ට කොරපොතු තියෙනවා ඕනම උරගයෙක්ට ඕනම මත්සයෙක්ට කොරපොතු තියෙනවා පුතේ සර් කිඹුලාට කන් තියද කන් දෙකක් තිබුණාට කන් පෙති නැහැ අපේ වගේ කන් පෙති තියෙන්නේ කිරිබී වැඩ නැත්නම් ශීරපායින්ගේ විතරයි කන් පෙති තියෙන්නේ කිල් දෙකක් වෙන්නත් තියෙනවා ඕ කිඹුලට දිවක් නැහැ නේද කිඹුලට දිවක් දිවරෙන්න ඕනතර ලක්ෂණ තියෙනවා තව දිවක් ගන්න දිවක් තියෙනවා නේ දිව තල්ලෙම වගේ තමයි තියෙන්නේ නැට්ටක් නැහැ නැට්ටක් තියෙන කිඹුලට දිවක් නැහැ බල්ලට දිවක් තියෙනවා ඊට වැඩිය හොඳ ලක්ෂණ තියෙනවා බලන්න අයියෝ අයියෝ ඒ වගේ ක්‍රිටිකල් ලක්ෂණ ලියන්න එපා තියෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන් හොයාගන්න අමාරු ලක්ෂණ සැක සහිත ලක්ෂණ ලියන්න යන්න එපා සැක නැති හොඳ ක්ලියර් දේවල් තෝරගන්න ඉවරයිද ඉවරයි
කිසිම පක්ෂියෙක්ට ලෝම නැහැ. මයිනට ලෝම නැහැ පුතේ. ලෝම ගිහිල්ලා. අනේ සර් මගෙන් අහන්නකෝ. අනේ සර් මගේ නම කියන්න. මගේ නම කියන්න. අනේ ලිගෙන් අහන්නකෝ. අමාර මයිනොන්ට ලෝම තියෙනවා සර්. ලිගෙන් අහන්නකෝ සර්. පවිංචා. මොකද නම? පවිංචා. ඔයා ගන්න බැරුව ඉන්නේ මට මේ. සමහර වයසට වයසට කියපු මයිනොන්ට නෝම තියෙනවා. මගෙන් අහන්නකෝ. ඒ හදාපු අන්වර්ථ නාමනේ පැටියෝ. ඒ අන්වර්ථ නාම හොඳද? ඔයගේ කයට දාපු නේද මේ දවස්වල අර්ගල භූමිය ඇහෙන එක එක මයි නම්නේ ඔය මයිනා නේද? හොඳයි ඉතින්. ආ? එහෙම තමයි නේ. සමහර අය ඉන්න පුතේ එළෙව්වත් යන්නේ නැහැ. හරි නේද? බයිර වේ වගේ හරි. රයිට් පැටියෝ මේ බලන්න. දැන් මට මේක කරන්න ඕන. මට කිව්වා දැන් මගෙන් අහන්න මගෙන් අහන්න කියලා. මගෙන් අහන්න කීප එක නම් මන් දන්නේ නැහැ. දිනීත්මා මට කියන්න කොහොමද මම මේක බෙදන්න ඕන? පියාපත් ඇත්ත පියාපත් නැත්ද? හා අපි එහෙම බෙදමු යනවා. දිනීත්මා කියන විදිහට මම බෙදන්නේ පියාපත් ඇත පියාපත් නැත. කාටද දිනීත්මා පියාපත් තියෙන්නේ? මයිනටයි වවුලටයි. පියාපත් නැත්තේ කාටද? කිඹුලටයි බල්ලටයි. Right, පියාපත් ඇත පියාපත් ඇති පියාපත් නැති. පියාපත් තියෙන කාටද පැටියෝ? මයිනටයි වවුලටයි. මයිනා වවුලා පියාපත් නැත්තේ? කිඹුලයි බල්ලයි. කිඹුලා බල්ලා. Right. ඊළඟට මට කියන්න පුතේ මයිනයි වවුලයි වෙන් කරන්නේ කොහමද? මට ඒකට උදව් ගමු අපි තව එක්කෙනෙක්ගෙන් ගමු දිනිත්මා. අපි ගමු ඉමාෂාගේ. ඉමාෂා කියන්න මයිනයි වවුලයි වෙන් කරන්නේ කොහොමද කියලා ඉමාෂා. පොඩක් ඉන්න. හොටයක් ඇත හොටයක් නැත. රෝම ඇත රෝම නැත. රෝම ඇත රෝම නැත පුළුවන්. හොටයක් ඇත හොටයක් නැත පුළුවන්. පුළුවන්. අපි ලියමු ලේසි එකක්. රෝම ඇත. බෙදන්න බැරි වුණා. රෝම ඇත ඇති රෝම නැති. රෝම තියෙන්නේ කාටද? තීක්ෂණ රෝම තියෙන්නේ කාටද? රෝම තියෙන්නේ බල්ලට. නෑ මේ මයිනයි වවුලයිනේ අපි වෙන් කරන්න පැටියෝ. ඔව්. රෝම තියෙන්නේ වවුලට. වවුලට තියෙනවා. මේ වෙන් කරන දෙන්නගෙන් වවුලට තියෙනවා. මයිනට රෝම නෑ. ඕන මයිනයි වවුලයි වෙන් කරා. දැන් අපි මේ දෙන්න දිහා ආයි හැරිලවත් බලන්නේ. අපි යන දැන් කිඹුලටයි බල්ලටයි. දැන් කිඹුලයි බල්ලයි වෙන් කරගන්න ඕන අවසාන වශයෙන්. මෙහෙම නැතුව තනි තනි වර කලින් කරා වගේ වෙන් කරන්නත් පුළුවන් හොඳද? කලින් කරා වගේ තනි තනිව වෙන් කරගෙන යන්නත් පුළුවන්. එහෙමත් පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. මෙහෙමත් පුළුවන්. කොහොම හරි අවසානයේ අන්තිම වෙන විදිහට හරි. හිරුජ මට කියන්නේ හිරුජ මේ දෙන්නා වෙන් කරගන්නේ කොහොමද කියලා හිරුජ. කිඹුලයි බල්ලයි. කොරපොතු නැත. ඔව් කොරපොතු ඇති කොරපොතු නැති කියලා වෙන් කරන්න පුළුවන්. කොරපොතු ඇති අනිත් එක තමයි කොරපොතු නැති. කොරපොතු
නැති. කොරපොතු තියෙන්නේ කාටද? මට එක කියන්න බලන්න. ඉන්දුෂි, ඉන්දුෂි. ඉන්දුෂි දිසානායක කියන්නේ කොරපොතු කතන්දරේ මට කොරපොතු තියෙන්නේ කාටද? කොරපොතු නැත්තේ කාටද? කොරපොතු තියෙන්නේ කිඹුලට. ඔව්, කිඹුලට මේ දෙන්නගෙන් කොරපොතු තියෙනවා කිඹුලට. කොරපොතු නැත්තේ කවුද පුතේ? බල්ලට. බල්ලා. දැන් ඔන්න දෙවිතුම් සුචිය කරලා ඉවරද ළමයි? මට හැමෝම කියන්න. මේකේ තව බෙදන්න දේවල් ඉතුරු වෙලා තියේද? නෑ සර්. නෑ. දෙවිතුම් සුචිය ෆිනිෂ්. නෑ සර්. නෑ සර්. දෙවිතුම් සුචිය ෆිනිෂ්. හරි. ළමයි. ළමයි ඔයාලට තේරුණාද මේ දෙවිතුම් සුචිය කියන කතන්දරේ? හොඳටම තේරුණාද? ආයෙන ඩබල් ෆිට් එකක් දෙන්න මෙහෙම. හොඳටම තේරුණා නම් ඩබල් ෆිට් එකක් දෙන්න. ආ හොඳටම තේරුණා නම් ඉතින් මේම තමයි දෙන්න ඕන. හරිද? හරිනේ. රයිට්. එහෙනම් පොඩි හෝම්වර්ක් එකක් ලියාගමු. හෝම්වර්ක් එකක් ලියාගමු. නම්බර් 8. අටවෙනි එක හෝම්වර්ක් එක. අංක 8. ඔව් ගෙදරදී හෝම්වර්ක් පුතේ ගෙදරදී කරන්නේ කොහොමද? ඒකනේ හෝම්වර්ක් කියන්නේ. ගෙදර වැඩ. ඔව් අපි ඉතින් ඔය ආස කරන සත්තු ටිකක් ගමු. පූසා. ඔයාලා ආසයි. පූසා. හාවා. හාවා. ඉරවා. මුවා. අල්ලාරා. මොනරා බලන්න ඔයාලා ආස කරන සත්තු තව එකෙක් ගන්නවා මම ඩොල්ෆින් ඔයාලා ආස කරන සත්තු ඩොල්ෆින් පූසා හාව මුවා මොනරා ඩොල්ෆින් ඩොල්ෆින් අවල්පත් තියෙනවද ඕ අවල්පත් පූසා හාව මුවා මොනරා ඩොල්ෆින් පූසා හාව මුවා මොනරා ඩොල්ෆින් ඇතිද තව ඕනද ඇති ඇති නම වෙණි එක මට මදි කියලා ඇහුණනේ මට නෑ නම වෙණි එක ලියා ගන්න දැන් සාක බෙදන්න දෙන්න නැත්ද දෙන්න ආය කියබලා තියඹලා වෙරළු ඊළඟට මම දෙන්නම් හොඳට බලන්න අම්බ පොල් සපු කිතුල් ඊළඟට මම දෙනවා කොහමද කොස් කල්පනා කරන්න ඒවත් නැන් හෝම්වර්ක් කියන්නේ කොහොමද කියන්නේ ඒකට කල්පනා කරන්න. ගල් සියඹලා වුණේ සියඹලා පොල් කොස් ඊළඟට. අලිසියා. අම්බ. පත්තු සුද්ද. නෑ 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 නෑ. අම්බ. තින්චා. බේබි කුම්බා. අම්බ. කැම්බලා. සියඹලා පොල් කොස්. බේ බේ ඒක තමයි සයිප්‍රස් ඒ මොකක්ද සයිප්‍රස් මොනවද සයිප්‍රස් කියන්නේ ඔය නත්තල් ගස් වලට එම ගන්න නත්තල් ගස් වලට එම ගන්න සයිප්‍රස් ඒක ගැන දැනන්නේ අපි ක්‍රිස්තියානි මිනිස්සු නෙමෙයි ආ ඒව ගැන දැනගන්න අපි ක්‍රිස්තියානි මිනිස්සු නෙමෙයි දැන් අපි ක්‍රිස්තියානි වෙන්න ඕනද ශාක ලෝක ගැන දැනගන්න සත්ත්ව ලෝක ගැන දැනගන්න ආ ඔය නත්තල් ගස් දැකලා තියෙනවනේ ඕන තරම් ටීවී එකේ. ඕ සර්. අර මෙහෙම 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 නිකන් ෆෝන් එක වගේ මෙහෙම උඩට හැදෙන. ආ සයිප්‍රස්. හරි සර්. ඔය ශාකවල විශේෂත්වයන් ටිකක් තියෙනවා. ඔයලා බලන්න. හරිද? අයියලා කරන නැන්දලා මාවලා ඉන්නවා කියවල ආච්චිලා සීයලා ඒගොල්ලෝගේ ලක්ෂණ හොයලා බලලා ඔය දෙක කරන් එන්න ගෙදරදී
Pusa hawa mua monara dolphin siembala polkos cyprus. Hai. Dahaya dulu na raung nih deh kata mak. Mata tinggal. Dahaya. Ibu. Dahaya ini kat liha kan na. Dahaya ini ke. Apa deh nama pia bener set teka. Kalau pia bener set. Ukusa. Oh deh pia man. Ukusa. Ada deh. Gusa. Ilangan tergir, ane. Ukusa ilangan terpute. Maula. Iverai. Ilangan terukusa ke maula ke pas se, mama dena wa. Dia. Batkura. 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 Pasu pasar piambi, mana yang kita dapat batkura? Penguin. Bye. Bye, sir. Bye, bye. See you. Good luck.